Sir, Subodhasanak sir. Sir, microphone එක unmute කරන්න වෙයි sir. හරි. හරි sir. Subodhasanak sir. සුබෝදෑසනක් වේවා චමිලා. sir මම වැඩසටහන පටන් ගන්නවා එහෙනම්. දර්ශන අධ්‍යයන අංශයේ ශ්‍රී ලංකා කැලණිය විශ්වවිද්‍යාලයේ දර්ශන අධ්‍යයන අංශයේ සාමය හා ගැටුම් නිරාකරණය විෂය සමගාමීව සිදු කරනු ලබන වැඩසටහන් මාලාවේ තුන්වන සහ විශේෂ වැඩසටහනක් විදිහට තමයි අද අපි මේ වැඩසටහන හඳුන්වා දෙන්නේ. ඒට හේතුව වන්නේ අද වෙනකොට ශ්‍රී ලංකාව මුහුණ දීලා තියෙන ගැටලුව සමාජ ආර්ථික දේශපාලන සංස්කෘතිකමය වශයෙන් වන ගැටලුවක් ආරම්භය ඇති වෙලා තියෙන තත්වයක් හේතුවෙන් විශ්වවිද්‍යාලය තුල මෙම විෂය සම්බන්ධයෙන් සාමය හා ගැටුම් නිරාකරණය විෂය සම්බන්ධයෙන් විශේෂවේදී පාඨමාලාවක් පවතින බැවින් ඒ නිසා ඒ සම්බන්ධයෙන් වේදිකාවක් කතිකාවතක් සඳහා වේදිකාවක් නිර්මාණය කිරීම අධ්‍යනාංශයේ වගකීමක් ලෙස සලකා අප අධ්‍යනාංශයේ අංශාධිපතිතුමිය තිලක්ෂ්‍යාර්ධ සිල්වා මහත්මිය විසින් ඇයගේ උපදේශකත්වයේ යටතේ අධ්‍යනාංශයේ මෙම වැඩසටහන් මාලාව සම්බන්ධීකරණය කරමින් සිදු කරගෙන යනු ලබනවා. එහිදී විශේෂයෙන් අධ්‍යනාංශයේ සියලුම ආචාර්යවරුන්ගේ දර්ශනය මනෝවිද්‍යාව සාමය හා ගැටුම් නිරාකරණය යන විෂය තීත්‍රයේම ආචාර්යවරුන්ගේ සහයෝගය නොමද වේ සඳහා ලැබෙනවා අධ්‍යයන සහ අනධ්‍යයන. එතනදී අපි විශේෂයෙන් කාලීන මාතෘකාවන් කිහිපයක් ඔස්සේ මෙම කතිකාවත මෙම සංවාදය කරගෙන යන්න ලබනවා. එහිදී අද සුවිශේෂීත්වය වන්නේ අපගේ මහාචාර්ය ජයන්ත සෙනවිරත්න මගේ ගුරුවරයා එතුමන්ව පිළිගැනීමට ලැබීම මට ඉතාම වාග්යක් කොට මම සලකනවා. අපි ඉතාම ආසාවෙන් බලා හිටපු අවස්ථාවක් මේක. මේ ඇති වෙලා තියෙන තත්ත්වය සම්බන්ධයෙන් ඉතාම ඈත අතීතයක සිට හොඳ අවබෝධයක් තිබුණු මහාචාර්යවරයෙක් එතුමා මේ තත්ත්වය දැක්කා අනාගතයේදී මෙහෙම අපේ රට තුල දෙයක් වෙයි කියලා. ඒ නිසා එතුමා එදා සිටම ඒ සම්බන්ධයෙන් කතිකාවතක් ගොඩ නැගුවා. රැඩිකල් මතවාදයක් තුළ ඉඳගෙන එතුමා ඊටාම ස්වාධීනව එතුමාගේ මතය සමාජගත කරා. ඒකට හොඳම උදාහරණය තමයි ශ්‍රී ලංකාවේ කැලණිය විශ්වවිද්‍යාලයේ ප්‍රථම වතාවට සාමය සහ ගැටුම් නිරාකරණය උපාධි පාඨමාලාව හඳුන්වා දීමේ පුරෝගාමී මෙහෙවර එතුමා විසින් ඉටු කරා. එහි ගෞරවය අප සෑමදාම එතුමාට පිරිනමනවා. මොකද එතුමා ඒ විෂය හඳුන්වා නොදෙන්න අදටත් ලංකාව තුළ ඒ සම්බන්ධයෙන් මම හිතන්නේ කතිකාවතක් ඇති වෙයි කියලා. ක්‍රමිකව එතුමාගේ පුරෝගාමීත්වයෙන් එම විෂය අද වෙනකොට සංවර්ධනීය තැනකට ඇවිල්ලා තියෙනවා. ඒකේ ගෞරවය ඔබතුමාට හිමි වෙනවා. හැමදාම අපි ඒ විෂය ඉගෙන ගත්තෙත් ඔබතුමාගෙන්. මේ දර්ශනය මනෝවිද්‍යාව සාමය හා ගැටුම් නිරාකරණය ස්ත්‍රී පුරුෂ සමාජභාවය මාක්ස්වාදී දර්ශනය නූතන දේශපාලන දර්ශනය ඒකම විශේෂයෙන්ම අහිංසාවාදය එතුමා විසින් එතුමා තුළ ඉවසීම ඒ අහිංසාව කියන එක පුද්ගල ගුණාංගයක් විදිහටම තියෙනවා. ඒතර ඒ තුළ ඉඳගෙන තමයි එතුමන්ගේ මෙහෙවර සිදු කරන්නේ. එතනදී අද දවසේ ඔබ ප්‍රිය විද්‍යාර්ථීනි ඔබ සහ පශ්චාත් උපාධි වගේම මේ සම්බන්ධයෙන් කැමැත්තක් දක්වන සියලු දෙනාටම ආරාධනා කරලා තියෙනවා මේ කතිකාවතට ඔබගේ මෙම සංවාදයට දායක වෙන්න කියලා.
ඒකට අපි හේතුව වෙන්නේ අපි මහාචාර්ය ජයන්ත සෙනවිරත්නයන්ව මේකට මෙම වැඩසටහනේ අද දවසේ මාතෘකාව පුරවැසි අරගලය සහ අහිංසාවාදය කියන එකට එතුමාගේ දායකත්වය අපි ලබා ගන්නෙම එතුමා තමයි ඒ සම්බන්ධයෙන් කතා කරන්න ඉන්න හොඳම පුද්ගලයා කියන එක අපි දැකපු නිසා. මොකද එතුමන්ගේ CPBR බත්තර මුල්ලේ පිහිටි Center for Peace Building and Reconciliation කියන ආයතනයේ සභාපතිත්වය දරමින් එතුමා විසින් ඉතා නිහඬ නමුත් විශාල මෙහෙවරක් මේ සමාජ වෙනස් වීම සම්බන්ධයෙන් සිදු කරගෙන යනවා. ඒක එතුමා විසින් ඉතා දිගු කාලීනව සිදු කරගෙන ගිය දෙයක්. එම නිසා මේ අවස්ථාවේදී එතුමන් තමයි මේ සාකච්ඡාවට වඩාත්ම සුදුසු වඩාත්ම යෝග්‍ය පුද්ගලයා විදියට අපි හඳුනාගන්නේ. ඒ නිසා මම වැඩි වෙලාවක් ගන්නෙ නෑ සර් මේ කතාව සර්ව පිළිගන්න. සර්ව හැමදාම අපි පිළිගන්නවා අපේ හිත තුළ අපේ අධ්‍යනාංශය තුළ අපේ විශ්වවිද්‍යාලය තුළ ඔබතුමන්ට ඉතාම ගෞරවයෙන් ආරාධනය කරනවා මෙම සංවාදය ඉදිරියට ගෙන යන්න කියලා. බොහොම ස්තුතියි. බොහොම ස්තුතියි චමිලා මේ මා පිළිබඳව මේ දීර්ඝ හැඳින්වීමක් කරා. ඉතින් මේ ඉතින් මම චමිලාටත් ඊළඟට අංශාධිපතිනිය දීලක්ෂී ඊළඟට අපේ සාමේස ගැටුම් නිරාකරණ වාදිමාටා පාඨමාලාවේ ඉන්න ඖෂධී ඉන්දිවරි ඊළඟට අනිත් සියලුම ආචාර්ය මණ්ඩලයේ සියලු දෙනාට මගේ ස්තුතිය පාලමෙන්ම පුද කරන්න. මොකද මේ කාලීන මාතෘකාවක් තමයි ගත්තේ. ඉතින් හැමෝම දන්නවා මේ වෙනකොට රටේ පුරවැසියන් පාරට බැහැලා ඉන්නවා. පුරවැසි අරගලයක නිරත වෙලා ඉන්නවා. මේක ශ්‍රී ලංකාවට අලුත් දෙයක්. නමුත් ලෝකයේ හුඟක් රටවල් වලට මේක අලුත් දෙයක් නෙමෙයි. අපි අද මම මෙහෙම කිව්වොත් අද අපේ ලෝකයේ ජනගහණයෙන් හරි අඩක් ජීවත් වෙන්නේ මේ විදියට අරගල කරලා තමන්ගේ සමාජය වෙනස් කරගත්ත ආඥාදායක පාලකයන් පළවා හැරලා ඒක දක්ෂිණාංශික වෙන්න පුළුවන් වාමාංශික වෙන්න පුළුවන් එවැනි පාලන වෙනස් කරලා තමන්ට ප්‍රජාතන්ත්‍රවාදී ලෙස නිදහසේ ජීවත් වෙන්න ඒ නිදහස භුක්ති විඳින්න පුළුවන් රාජ්‍ය ක්‍රමයක් පාලන කරන ගැති කරත් සමාජවල. එතකොට මේ අපි විප්ලවය කිව්වහම අපේ ඔළුව තුළට එකපාරටම යනවනේ මේ ලේ හැලෙන විප්ලව ගැන අපි දන්නේ. රුසියාවේ 917 සිද්ධ වෙච්ච විප්ලවය, ඊළඟට චීන විප්ලවය, ඊළඟට කියුබාව, ඒ වගේ රටවල්. ඒ නිසා අපි විප්ලවය කිව්වහම අර මාක්ස්වාදී දෘෂ්ටි කෝණයෙන් ගත්තාම මේ සමාජය මේ වෙනසක් ඇති වෙන්න අපි කියනවා මේක ගැබ්බර වෙනකොට ඒකේ වින්දමු මාතාවගේ කාර්යභාරය කරන්නේ මේ ප්‍රචණ්ඩත්වය කියලා. එහෙම තමයි මේ මාක්ස්වාදය තුල අපිට උගන්වලා තියෙන්නේ. නමුත් දැන් ඒ පරණ කතාවක්. දැන් ලෝකය ඒ විදිහට වෙනස් කරපු හුඟක් රාජ්‍යන් වල ඒ වින්දමුකම කරේ අහිංසාවාදය. මේක අහිංසාවාදී කියන්නේ අපි තව වචනයක් මේකට එකතු කරනවා අහිංසාවාදී ඍජු ක්‍රියාමාර්ග non violent direct actions මේක තමයි දැන් මේ රටේ අපි ලංකාව තුළ දැන් සිදුවීමින් පවතින්නේ. ඒක තමයි ජනතාව පාරට බැහැලා තියෙනවා. ඇයි පාරට බැහැලා තියෙන්නේ? මේ ජනතාවට ඌලන්න බැරි පීඩාකාරී සමාජ ව්‍යුහයන් විසින් විශාල තෙරපුමක් ජන ජීවිතය තුළ ඇති කරලා තියෙනවා. ඉතින් මේක වෙනස් කරන්න ඕනේ කියන එක මතවාදී තුළ තමයි ජනතාව පාරට බැහැලා ඉන්නේ. ඉතින් මේකේ තියෙන සාධනීය තත්ත්වයන්, නිෂේධනීය තත්ත්වයන් පිළිබඳව මම පස්සේ කතා කරන්න. මම හිතුවා මම අද කතා කරන දේ කොටස් තුනකට කඩන්න. මොකද අපිට තියෙනෝනේ තවත් ප්‍රශ්නයක්. මොකද මේ කරන්ට් එක මේ විසන්දි වෙන තත්ත්වයක් තියෙනවා. මට දැනගන්න ලැබුණා 11ට කැලණිය පැත්තට කරන්ට් එක විසන්දි වෙනවා කියලා. ඒ වගේම මම දන්නේ මම දැන් මේ මාළඹේ ඉඳලා කතා කරන්නේ, ගෙදර ඉඳලා කතා කරන්නේ
කොයි වෙලාවේ මේ කරන්ට් එක විසන්ද වෙයිද කියලා. ඉතින් මම ඒකට සූදානම් වෙලා එහෙම වුණොත් මම ටෙලිෆෝන් එකෙන් ඔබ සමග සම්බන්ධ වෙන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මගේ අද මේ මගේ දේශනය නැත්තම් මගේ ඉදිරිපත් කිරීම කොටස් තුනක් කට හිතුවා මම කතා කරන්න. මොකද අපිට සීමිත කාල වේලාවක් තියෙන නිසා. ඉතින් පළවෙනි කොටස මම හිතුවා කතා කරන්න මොකද්ද මේ අහිංසාවාදී කියලා කියන්නේ. ඉතින් ඒකේ තියෙන දාර්ශනික පසුබිම මොකද්ද කියන කාරණාව මම පොඩ්ඩක් කතා කරලා ඊට පස්සේ අහිංසාවාදී මේ ඍජු ක්‍රියාමාර්ග වලින් සමාජය වෙනස් කරපු රටවල් කීපයක්. ඒගොල්ලන්ගේ අත්දැකීම් කීපයක් ඔබ සමග බෙදා ගන්නට මම බලාපොරොත්තු වෙනවා. අවසානයේදී ශ්‍රී ලංකාවට ප්‍රවේශ වෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා මම අමත්ම කැමති මේ අහිංසාවාදී කියන මේ මාතෘකාව ඒක පොඩ්ඩක් නිර්වචනය කෙරුවොත් අපි හුඟක් වෙලාවට සමහර මම හුඟක් තැන්වල අහලා තිනවා මේ අවිහිංසාවාදී කියලා වචනයක් අපි පාවිච්චි කරනවා. ඒක වැරදි. මොකද අවිහිං කරන හිංසාව කියන අදහසක් ඒකේන අවිහිංසාව නෙමෙයි. මේකේ සංස්කෘතික වචනය අහිංසා. ඒක අපි සිංහලෙන් කිව්වොත් අහිංසා වෙන්න ඕනේ. මොකද මේක මේ අහිංසා කියන වචනය මේ ජෛන ආගමෙන් තමයි ඉස්ලාම ජනිත වුණේ කියලා අපි කියන්නේ. මොකද බුදුන් වහන්සේගේ සමකාලීනව ජීවත් වෙච්ච ජෛන ආගමිකයන් ඒක ශාස්ත්‍රවරුන් උතුමන්ලා තමයි මේ අහිංසා කියන වචනය අපිට හඳුන්වලා දුන්නේ. එතකොට ඒ ජෛන ආගමෙන් ඒක හුඟක් වෙලාට කියනවා අතීතයේදී ජීවිතයක් විනාශ කිරීමට තහංචි දමපු පළවෙනි ආගම තමයි ජෛන ආගම කියලා කියන්නේ. එතකොට ඒ විතරක් නෙමෙයි ජෛන ආගම විසින් පුරවැසියන්ට නියමයක් නිකුත් කරා මේ හිංසනය තියෙන රැකියාවන් පවා කිරීම තහනම් කෙරුවා. ඉතින් ඒ විදිහට තමයි ජෛන ආගම පටන් ගන්නෙ. ඒකේ එක්තරා විදිහක අන්තවාදයක් තිබුණා. මොකද ජෛන ආගමිකයන් තමන් ජලය පානය කරනකොට ශුද්‍ර ජීවීන් ඒක තුල ඉන්නවා කියලා ඒක පෙරලා තමයි ජලය පාවිච්චි කරේ. ඒ වගේම ඇවිදිනකොට බොහෝම කල්පනාකාරීව මේ ජීවීන් පොළොවේ ඉන්න ජීවීන් විනාශයටපත් වෙනවා කියලා ඒ විදිහේ හුඟක් වෙලාට ඒගොල්ලෝ ඇවිදින එකට වඩා තමන්ගේ මේ ආරම්භවල තමයි ඒගොල්ලෝ වැඩ වාසය කරේ. එතකොට ජෛන ආගම ජීවීන්ට විතරක් නෙමෙයි සමස්ත පෘථිවි තලයටම අහිංසාවාදය ප්‍රචලිත කරන්න ඒගොල්ලෝ වැඩ කටයුතු කෙරුවා. ඒ වගේම පුද්ගල අධ්‍යාත්මික වර්ධනය සඳහා මොකද ජෛන කියන වචනය ජෛන කියලා වචනේම තියෙන ඒකේ තේරුම තමයි spiritual conquerors. චිනා කියන වචනේ spiritual අධ්‍යාත්මික ජයග්‍රාහකයන් කියන අදහසින් තමයි චිනා ජෛන වෙන්නේ. එතකොට මේ නිසා මේ මම හිතනවා අපිට මේ එතනින් තමයි මේ අහිංසා කියන සංකල්පය අපේ ඔළුවට එන්නේ. ඊළඟට බුදුදහම ගත්තහම තව කාරණයක් මම කියන්න ඕනේ. ජෛන ආගමේ ඉන්දියාවේ ගුජරාට ප්‍රාන්තයේ තමයි ජෛන ආගමේ මූලාරම්භය සිදු වුණා කියලා සඳහන් වෙන්නේ. ඒකේ විශේෂත්වය තමයි මහත්මා ගාන්ධිතුමාගේ උපන් බිම ගුජරාටය. එතකොට ගාන්ධිතුමාගේ අහිංසාවාදී ඍජු ක්‍රියාමාර්ග වලට ඒ දර්ශනයට ජෛන ආගමෙන් විශාල පිටුවහලක් ලැබිලා තියෙනවා කියන කාරණාවත් අපිට කියන්න ඕන. ඊළඟට මම කැමති බුදුදහමේ මම හිතන්නේ මේවා ගැන අපි හැමෝම දන්නා මම වැඩියෙන් කතා කරන්න අවශ්‍යතාවයක් නැහැ. අපි හැමෝම දන්නවා සිද්ධාර්ථ කුමාරයා ගිහිගත යනකොටත් ඒ වගේම බුද්ධත්වය ලැබීමෙන් පසුවත් උන්වහන්සේගේ ධර්මයේ කේන්ද්‍රීය තැන තමයි අහිංසාවාදී කියන කාරණාව.
ඉතින් අපි ධම්මපදේ ගත්තාම ධම්මපදේ හුඟක් ගාථාවන් තියෙනවා. ඊළඟට සිංහලෝවාද සූත්‍රය තවත් සූත්‍ර ගණනාවක මේ බුදුන් වහන්සේගේ ඉගැන්වීම් අපි තියෙනවා. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් ධම්මපදේ මේ මම කීපයක් කියන්නම්. ධම්මපදේ 129 වෙනි ගාථාව. සියල්ලෝ හිංසනයට බිය වෙති. මරණයට බිය වෙති. අනුන් තමන් මෙන්නයි සිත ජීවින්ට මරණයත් කර නොදෙන්න. මේක කොච්චර ලස්සනද? මේ මම පීඩනයක් හිංසාවක් තව කෙනෙකුට කරනකොට හිතන්න. ඒක මට වෙනවා නම් කොයිතරම් වේදනාකාරීද? මම ඒකට කැමති නෑ. මම ඒකට බයයි. මම බය වගේම අනිකාත් මේ හිංසනයට බයයි කියන කාරණාව තේරුම් ගන්න. ජීවින්ට හිංසනේ පමනවන කිසිවෙකු උතුම් පුද්ගලෙක් නෙමෙයි. ආර්ය හේවත් උතුම් තැනත්තා ජීවින්ට හිංසා නොකරන්නේ. ඒකත් ධම්මපදේ. ඊළඟට සීල සත්‍යයෙන්ට හිංසා නොපුණුවන් නම් ජීවිකු නොපුණුවන් ජීවිකු නොමරන්න ඒ සඳහා අනුන්ටත් උදව් කරන්න එපා. ඒකත් මාසිකී ගැනීමක්. ඊළඟට අපි හැමෝම දන්නවා ගිහි බෞද්ධයන් හුඟක් වෙලාට පිළිපදින පංචශීලයේ පළමු සීලය ප්‍රාණඝාත නොකරමි. මට සුවදායක නොවන දේ අන්‍යයන්ටද සුවදායක නොවේ. එසේනම් මට ප්‍රියමනාප නොවන දෙයක් අනුන්ට ඇති කරන්නේ ඇයි? මට ප්‍රියමනාප නොවන දෙයක් අනුන්ට ඇති කරන්නේ ඇයි? ඊළඟට අපි ආර්ය අෂ්ටාංගික මාර්ග දෙස බැලුවම අපි හැමෝම දන්නවා නිර්වාණයට යන ගමන් මාර්ගයේ ආර්ය අෂ්ටාංගික මාර්ගය තමයි ගමන් මාර්ගය. ඒ ගමන් මාර්ගයේ ඉතාමත්ම වැදගත් ආදීනවක් කතා කරනවා. ඒ තමයි ආයුධ ගනුදෙනු වලින් මේ වෙළඳාමෙන් වළකින්න කියන එක. අන්‍යයන්ට හිරිහැරයක් සිදු කරන පරිදි ජීවත් වීමේ ආදීනවය තමයි කියන්නේ. මේ ආයුධ ගනුදෙනු වලින් වළකින්න කියන කාරණාව. ඊළඟට රටක පාලකයෙකුට නැත්නම් පාලකයෙකු වෙන්න පුළුවන් නැත්නම් අධිරාජ්‍යයෙකු වෙන්න පුළුවන්. මේ විදිහේ මොන බල සම්පන්න රාජනායකයෙකු වුණත් පාලකයෙකු අහිංසාව තම පැවැත්ම කරගන්නේ නම් බලෙන් උදම්බි රටවැසියන් පෙළන්නේ නැහැ. ඒක අද අපේ රටට ඉතලම වැදගත් කියමනක්. ඔහු ඇය කාර්මිකය පලි ගැනීමට හෝ කූරකමට හෝ රටවැසියා පෙළන්නේ නැත. ඉතින් මේ විදිහට මේ බෞද්ධ දර්ශනයේ මේ අවස්ථාවල උන්වහන්සේගේ මේ අහිංසාවාදය ගැන සාකච්ඡා වෙනවා. බෞද්ධ දර්ශනය අමරණීය කරපු අධිරාජයෙක් තමයි ධර්මාශෝක අධිරාජයා. අධිරාජයාගේ ප්‍රතිපත්තිය 8කින් ප්‍රතිපත්තිය 8ක් එතුමාගේ අපි කියන මේ ශිලා තැඹ රොක් එඩික්ස් ඒවයි ලියලා හිටෙව්වා. ಭಾರತයේ බොහෝ තැන්වල බොහෝ ප්‍රාන්තවල හිටෙව්වා. ඒ වගේම ඒ ප්‍රාන්තවල හිටවපු මේ ශිලා ස්තම්භ වල ලිව්වේ ඒ ප්‍රාන්තවල තියෙන භාෂාවෙන්. පමණක් නෙමෙයි මේවා නැරඹීමට එන ජනතාවට ඒවා තීරුම් කරගන්න දෙන්න නිලධාරීනුත් පරිවර්තකෝත් ඒ තැන්වල යොදවලා හිටියා. ඒකට මේ එතුමාගේ ධර්මාශෝක රජතුමාගේ අහිංසාවාදී පිළිවෙතේ ඊටමත් වැදගත් දෙයක් තියෙනවා. සියලු සත්වයන් වෙත මෛත්‍රිය දක්වන්න. පළවෙනි කාරණාව. දෙවනුව නපුරු වචන පිටු දකින්න. ඒක තමයි අපිට මේ ධර්මාශෝක රජතුමාගේ මේ ශිලා තැඹ වලින් අපිට ගන්න පුළුවන්. තව ගොඩාක් දේවල් තියෙනවා. මේ අපි මම හිතනවා අපිට මේ එතකොට මේ ආගමික පරයා ලෝකය ගැන විතරක්ම තමයි අපිට කතා කරන්න වෙන්නේ අපිට තියෙන සීමිත කාලය නිසා. ඉතින් මම ඊළඟට කැමතියි අපි පොඩ්ඩක් මේ අහිංසාවාදී මේ ඍජු ක්‍රියා සම්බන්ධයෙන්
අපි හුඟක් දන්නවා. නමුත් මං හිතනවා මේ අපි වැඩි නොදන්න කාරණා කීපයක් කෙරේ අවධානය යොමු කරන්න ඕන කියලා. අපි හැමෝම දන්නවා මහත්මා ගාන්ධිතුමාගේ අහිංසාවාදී ඍජු ක්‍රියා කොහොමද ඒ ඍජු ක්‍රියා මගින් ජනතාව මේකට කියනවා මොබිලයිසේෂන් කියලා සජීවීකරණය කරන පුළුවන් තරම් ජනතාව පාරට බැස්සුවා. අහිංසාවාදී ක්‍රියාමාර්ගවලින් ඒ පාරට බස්සලා එතුමාගේ අහිංසාවාදී තාමත්ම වැදගත් අංශයක් තමයි සත්‍යග්‍රහ කියන කාරණා. මොකද්ද මේ සත්‍ය කියලා කියන්නේ? සත්‍යග්‍රහ කියන්නේ මේ සංස්කෘත වචනයක්. සත්‍ය කියලා කියන්නේ මේ අහිංසාව. අහිංසාව ග්‍රහණය කරගන්න මොන තරම් පීඩාවටපත් කරත් මොන තරම් පාරදීම් වලට ලක් කරත් ඉරිහවලට ලකුණත් අතාරින්න එපා. මේක ග්‍රහණය කරගෙන ඉන්න. මේක තමයි සත්‍ය කියන එක. ඒ තුල තියෙන්නේ සත්‍ය කියලා කියන්නේ අපි විවෘතවයි අහිංසාවාදය ගැන කතා කරන්නේ. අපි බොහොම අවංකවයි අහිංසාවාදය ගැන කතා කරන්නේ. අපි බොහොම සාධාරණ ලෙසයි අහිංසාවාදය ගැන කතා කරන්නේ. මේක තමයි සත්‍යය. මේක ග්‍රහණය කරගෙන ඉන්න ඒක තමයි ජනතාවට එතුමා පෙළඹෙන්නේ. ඒ නිසා ඉන්දියානු නිදහස් අරගලය ගාන්ධිතුමාගේ අහිංසාවාදී ව්‍යාපාරය අහිංසාවාදීම වුණා. ඒක ප්‍රචණ්ඩ කැරැල්ලක් විදියට ගියේ නෑ. ඒ නිසා පාලකයන් ගොඩක් අවස්ථාවල ඒක මර්ධනය කෙරුවා, ලේ හැලුවා, ඇතැම් විට මරණයටපත් වුණා. ඒත් එහෙම තියෙද්දි ගාන්ධිතුමා සත්‍යග්‍රහය තමන් ග්‍රහණය කරගෙන හිටියා. ඊළඟට ගාන්ධිතුමාගේ මේ සත්‍යග්‍රහ ව්‍යාපාරයේ තව කෙනෙකුට හිංසාවක් නොකරන කියන කාරණාව දැඩි ලෙස තමන්ගේ අනුග්‍රහකයන්ට ඒ ජනතාවන්ට පුරවැසියන්ට තමන්ගේ හිත් තුළ පුළුවන් තරම් කාවැද්දුවා. ඊළඟට ඒ වගේම අවශ්‍ය විටක තමන්ට ජීවිත පරිත්‍යාග කරන්න සිදු වුණොත් ඒකටත් අපි ලෑස්ති වෙන්න ඕන කියලා. ඒක තමයි ගාන්ධිතුමත් ඒකට සූදානම් වෙලා හිටියා. නමුත් අවසානයේදී අපි දන්නවා ගාන්ධිතුමත් තමන්ගේ ජීවිතය එතුමාට පරිත්‍යාග කරන්න සිද්ධ වුණා. තමන්ගේ ජනතාවගෙන්ම කිසියම් ආකාරයක විකෘති මානසකට පත්වෙච්ච පුද්ගලයෙක්ගේ වෙඩි පහරක් කාලා එතුමාට තමන්ගේ ජීවිතය පරිත්‍යාග කරන්න සිද්ධ වුණා. ගාන්ධිතුමාගේ අහිංසාවාදී දර්ශනයට බලපාපු එතුමා අපි දන්නවා ජෛන ආගමේ බලපෑම එතුමාට තිබුණා. එතුමාගේ ගම් පළාත. ඊළඟට බුදුදහමේ බලපෑම එතුමාට තිබුණා. ඒ වගේම හින්දු දහමේ බලපෑම එතුමාට තිබුණා. මේ අහිංසාවාදය තමන් තුළ ගොඩනගන්න. මේ බලපෑම් වලට වඩා තාමත් තීරණාත්මක බලපෑමක් කරපු තැනක් තියෙනවා. ඒක තමයි ලියෝ ටෝල්ස්ටෝයිගේ බලපෑම. ගාන්ධි සහ ටෝල්ස්ටෝයි අතර තිබිච්ච මිත්‍රත්වය ඉතාමත් දීර්ඝ එකක්. කවුරුත් හිතුවේ නෑ. ලියෝ ටෝල්ස්ටෝයි පොතක් ලියනවා The Kingdom of God is within you. දෙවියන්ගේ රාජධානිය තියෙන්නේ තමන් තුළයි. මේ ග්‍රන්ථය පිටු 300ක් විතර ලොකු ග්‍රන්ථයක්. මේ ග්‍රන්ථයේ තියෙනවා ක්‍රිස්තියානි තියොලොජි, ක්‍රිස්තියානි ආගම පිළිබඳ විග්‍රහයක්. ඒකේ තියෙන කරුණාව, දයාව, අහිංසාව, පරිත්‍යාගය. ඊළඟට තියෙනවා දර්ශනය පිළිබඳ විග්‍රහයක්. ඊළඟට තියෙනවා අරාජිකවාදය පිළිබඳ විග්‍රහයක්. ඒකල මේ කාරණා තුන පදනම් කරගෙන තමයි මේ The Kingdom of God is within you කියන ග්‍රන්ථය ලියෝ ටෝල්ස්ටෝයි රචනා කළේ. ගාන්ධිතුමා තරුණ ගාන්ධි එතකොට ලියෝ ටෝල්ස්ටෝයි ලෝක ප්‍රසිද්ධ මහා දාර්ශනිකයෙක් හැටියට ප්‍රචලිත වෙලා හිටියා. ගාන්ධිතුමා ලිපි දෙකක් අරිනවා.
උදව් කරන්න. මම මේ අහිංසාවාදී අරගලයක් කරලා මගේ රට අධිරාජ්‍යවාදීන්ගෙන් නිදහස් කර ගැනීම අරගලයකට මම දැන් ප්‍රවේශ වෙලා ඉන්නවා. ඔබ කරුණාකරලා මට උදව් කරන්න. දැන් ටෝල්ස්ටෝයි යෝජනා කරන්නේ මේ ග්‍රන්ථය පරිශීලනය කරන්න. ඒ වගේම ටෝල්ස්ටෝයි ගාන්ධිතුමාට ලිපියක් ලියනවා. ඒක දීර්ඝ ලිපියක් පිටු 70ක්. A letter to a Hindu. ගාන්ධිතුමාට ලිපියක් ලියනවා. ඒකත් දැන් පොතක් හැටියට ග්‍රන්ථයක් හැටියට පළ වෙලා තියෙනවා. ඒතර මේ ගාන්ධිතුමායි කවදාකවත් දෙන්න හමුුනේ නැහැ. ලියෝ ටෝල්ස්ටෝයිගේ දිනය තමයි එක් අවස්ථාවකදී ගාන්ධි එංගලන්තයේ ඉඳලා ඉන්දියාවට එන ගමන් රෝමේ මේ ගොඩ බැස්ස වෙලාවේ ලියෝ ටෝල්ස්ටෝයිගේ දිනය තමයි ගාන්ධිට හම්බෙලා තියෙන්නේ. හැබැයි මේ දෙදෙනා අතර තිබිච්ච මිත්‍රත්වය ලිපි හුමාරුව ගාන්ධි තමාගේ බයිබලයේ හැටියට පාවිච්චි කරේ මේ ටෝල්ස්ටෝයිගේ මේ ග්‍රන්ථය. එතකොට කොච්චරද කියනවා නම් ලියෝ ටෝල්ස්ටෝයි වෙනුවෙන් ගාන්ධිතුමා ඉස්ලාම තමන්ගේ අරගලය පටන් ගත්තේ දකුණු අප්‍රිකාවේ. දකුණු අප්‍රිකාවේ ඉන්න ඉන්දියානුවන් වෙනුවෙන් ඒ පීඩාවට පත් වෙච්ච ඉන්දියානුවන් වෙනුවෙන් ඒ පීඩාවෙන් ගලව ගන්න සුදු පාලකයන්ගේ ඒ ඉන්දියානුවන් ගලව ගන්න තමයි ඒ අරගලයෙන් තමයි එතුමා පටන් ගත්තේ. එතුමා ට්‍රාන්ස්වාල් කියන දකුණු අප්‍රිකාවේ ඒ ප්‍රාන්තයේ ගොවිපොළක් ආරම්භ කරනවා. ඒ ගොවිපොළ නම් කරන්නේ ලියෝ ටෝල්ස්ටෝයි ගොවිපොළ. ඒ ගොවිපොළට කියනවා සත්‍යග්‍රහය සඳහා වූ ගොවිපොළ, non violence සත්‍යග්‍රහ සඳහා වූ ගොවිපොළ කා වෙනුවෙන්ද? ලියෝ ටෝල්ස්ටෝයි වෙනුවෙන්. ඉතින් බලන්න මේ දෙදෙනා අතර තිබිච්ච මිත්‍රත්වය. දැන් මේ කාරණාව හුඟක් අය ඉන්දියානුවන් පවා මේ කාරණා වැඩි එළියට ගන්න නැහැ. මොකද හේතුව ගාන්ධිට තමන්ගේ දර්ශනයට ක්‍රිස්තියානි විශාල බලපෑමක් තියෙනවා කියලා කියන්න අකමැති නිසා. හැබැයි ඇත්ත කාරණාව ඒක. ඉතින් ඒ නිසා මේ ක්‍රිස්තියානි තියොලොජි, ෆිලොසොෆි සහ ඇනාකිසම් කියන අරාජිකවාදය. එතකොට මේ අරාජික රාජ්‍යයේ තමයි මේ නිදහස ලබන්නේ කියන කාරණාව ටෝල්ස්ටෝයි අපි හැමෝම දන්නවනේ. එතුමා අවසානයේදී මහා ධනස්කන්ධයක් තිබිච්ච පුරුෂයෙක්, ලේඛකයෙක්, දාර්ශනිකයෙක්, කවියෙක්. සියල්ලම අතහැරලා රෙදි ටිකක් කරේ දාගෙන පාට බයිනවා ජාතකෙක් වගේ. එහෙමනේ ඒ පුද්ගලයාගේ ජීවන චරිතය අරාජිකයි. එතකොට එයා ආස නැහැ මේ බැමි බැඳලා පීඩාවට පත්වලා ඒකට ජීවත් වෙන්න. නිදහස් වෙන්න. ඒතර ගාන්ධි ගෝදේවල් ටෝල්ස්ටෝයිගෙන් ඉගෙන ගන්න. ඒතර ගාන්ධිගේ දර්ශනයට එතුමාගේ බලපෑම අතිවිශාලයි කියලා තමයි මම කියන්න ඕන. ඉතින් ගාන්ධි හුඟක් වෙලාට ගාන්ධිගේ දර්ශනය මූලික පදනම තමයි ආදරය. ලෝකේ සතුට ඇති ශක්තිමත්ම බලවේගය. දැන් ගාන්ධිගේ අනුභවයක අහනවා ලෝකේ අපිට සතුට ගේන්න පුළුවන් ශක්තිමත් බලවේගය මොකක්ද? ගාන්ධි මොනවත් නෙමෙයි කියන්නේ. ආදරය. අපි එකිනෙකාට ආදරය කරන්න. සතුටටත් ආදරය කරන්න. අපි ආයුධ පාවිච්චි කරන්න එපා. ගල් කැටයක්වත් ගහන්න එපා. මේ සතුටව අපි දිනා ගන්න ඕනේ. එයාට හේතු ගන්නන්න ඕනේ. අපේ වේදනාව මොකක්ද කියලා. අපේ දුක මොකක්ද කියලා එයාට හේතු ගන්න. ඒගොල්ලන්ට හේතු ගන්නන්න ඕනේ. එතකොට එහෙම තමයි එතුමාගේ ඒ අරගලය පටන් ගත්තේ. එතකොට අපි දන්නවා ඉන්දියාව නිදහස ලැබුවා. තව එක මම මේකෙන් මේ වගේ නිදහස ලබාගත් රටවල් කීපයක් ගැන කියනනම් ඒවැයි තිබිච්ච සුවිශේෂී දේවල් ටික විතරයි මම හුඟක් කතා කරන්නේ. මොකද හුඟක් අපි දන්නවා. මම දැන් ඉන්දියාව ගැන කතා කරේ ටෝල්ස්ටෝයිගේ
ගාන්ධි අතර තිබිච්ච සම්බන්ධය සහ ගාන්ධිට මේ විශාල වශයෙන් තමන්ගේ අහිංසාවාදී ක්‍රියාමාර්ග වලට ටෝල්ස්ටෝයිගේ දර්ශනය මොන ආකාරයට බලපෑවිද කියලා කියන්නේ. ඒකට අපි දන්නවා දකුණු අප්‍රිකාවේ නෙල්සන් මැන්ඩෙලා ගැන. නෙල්සන් මැන්ඩෙලා පළමුවෙන් ප්‍රචණ්ඩකාරී චරිතයක් නේ. දැන් නෙල්සන් මැන්ඩෙලා දකුණු අප්‍රිකාවේ අපි දැන් අද කියනවා මේ ඇෆ්‍රිකන් නැෂනල් කොංග්‍රස් කියලා. නමුත් දකුණු අප්‍රිකාවේ ඇෆ්‍රිකන් නැෂනල් කොංග්‍රස් එක පටන් ගන්න කලින් ඒක ඒ කොංග්‍රසයේ සන්නද්ධ අංශයක් තිබුණා. ඒ සන්නද්ධ අංශයට නායකත්වය දුන්නේ නෙල්සන් මැන්ඩෙලා. ඉතින් ඒකේ සන්නද්ධ අංශය කියන්නේ මිලිටරි වින් කියලා අපි කියනවා. ඒකට නමක් කිව්වා ස්පියර් of the nation. ස්පියර් කියන්නේ හෙල්ලය. ජාතියේ හෙල්ලය. හෙල්ලය කියන්නේ පැනලා වයලන් නේ. එතකොට එහෙම හිටපු චරිතය දැන් සුදු පාලකයෝ නෙල්සන් මැන්ඩෙලා අල්ලලා තරුණ නෙල්සන් මැන්ඩෙලා අල්ලලා සිරගෙට දානවා. සිරගෙට දාලා මුගලු හැමෝම දන්නවා සිරගියත් කිලෝමීටර් 20ක් විතර ඈත තියෙන මේ කේප් ටවුන් නගරේ ඉඳලා කිලෝමීටර් 20ක් මුහුදේ ඈත තිබෙන දූපතක තමයි එතුමාව අවුරුදු 27ක් රඳවලා තිබ්බේ. මට අවස්ථාවක් හම්බුණා දකුණු අප්‍රිකාට ගිය වෙලාවේ ඒ දූපතට යන්න. ඒ දූපතේ නම තමයි මේ රොබින් අයිලන්ඩ්. රොබින් අයිලන්ඩ්. දැන් ඒ තව උදේට හරි ලස්සනයි කියන්නේ. දැන් නෙල්සන් මැන්ඩෙලා නිදහස් වුණාට පස්සේ 1991 නිදහස් වුණාට පස්සේ ඇෆ්‍රිකන් නැෂනල් කොංග්‍රස් එකේ මිනිස්සු දැන් බලය අතර ගත්තනේ කළු ජාතිකයෝ බලය අතර ගත්තට පස්සේ මේ අපි වගේම තමයි මේ රොබින් අයිලන්ඩ් එක නෙල්සන් මැන්ඩෙලා අයිලන්ඩ් කියලා නම් කෙරුවා. ඇෆ්‍රිකන් නැෂනල් කොංග්‍රස් එකට මේ යෝජනාවක් ගෙනල්ලා ඒක නම් කෙරුවා. නම් කරුවාම නෙල්සන් මැන්ඩෙලා කිව්වා මම නෙල්සන් මැන්ඩෙලා කියලා අයිලන්ඩ් එකක නම් ජීවත් වෙලා නැහැ. සිරකාරයෙක් හැටියට. මම සිරකාරයෙක් හැටියට ජීවත් වුණේ රොබින් අයිලන්ඩ් එකේ. ඇයි ඕගොල්ලෝ ඒක වෙනස් කරන්නේ? ඒක ඒ විදිහට තියන්න. මම නෙල්සන් මැන්ඩෙලා අයිලන්ඩ් කියලා තැනක හිටියා නම් ඒක වෙනම කාරණාවක්. ඉතින් මේ බලන්න කොච්චර නිහතමානීද කියලා. දැන් නෙල්සන් මැන්ඩෙලාගේ තව මම මේ කතාන්දරේ තව එකක් මේකටම එකතු කරන්නම්. දැන් මම හිතන හුඟක් අය මේ චිත්‍රපටයක් තියෙනවා මේ බලන්න ඇති කියලා ඉන්වික්ටස් කියලා. ඒක බලන්න. නෙල්සන් මැන්ඩෙලාගේ ජීවන චරිතයේ අපූර්ව තව එක සිදුවීමක් අලලා තමයි මේ චිත්‍රපටය නිර්මාණය කරලා තියෙන්නේ. මේ චිත්‍රපටිය දැන් නෙල්සන් මැන්ඩෙලා නිදහස් වුණාට පස්සේ අපි දන්නවා මේ සෑම අවුරුද්දකම අවුරුදු 4කට සැරයක් තියෙනවනේ මේ ලෝක රග්බි ශූරතා කුසලාවේ සඳහා තරගයක් ලෝක ශූරතාවේ සඳහා. ඉතින් සවුත් අප්‍රිකාව දකුණු අප්‍රිකාව ඉතාමත් ප්‍රසිද්ධයි රගවලටයි ක්‍රිකට් වලටයි. මේ කණ්ඩායම් වල ක්‍රීඩා කළේ සුදු ජාතිකයෝ. ඒක වරප්‍රසාද හිමි පන්තියේ ක්‍රීඩාවක් ඒකල. දැන් මේ නෙල්සන් මැන්ඩෙලා නිදහස් වුණාට පස්සේ ඇෆ්‍රිකන් නැෂනල් කොංග්‍රස් එක බලය ගත්තට පස්සේ කොංග්‍රස් එකේ ඉන්න කළු නායකයෝ කල්පනා කෙරුවා මේ ක්‍රීඩාවන් වලට කළු මිනිස්සු ඇතුළු කරන්න ඕනේ. මේක සුදු අධිරාජ බලපෑම ඒගොල්ලන්ගේ ආධිපත්‍ය බිඳ හෙලන්න ඕනේ කියන කතාව ගෙනාවා. ගෙනාවට පස්සේ දැන් ඇත්තටම කළු ජාතිකයෝ හිටියෙත් නෑ එච්චර එහෙම මේ ප්‍රොෆෙෂනල් අය හැටියට. කොහොම ප්‍රොෆෙෂනල් ක්‍රීඩකයෝ වෘත්තීයම ක්‍රීඩකයෝ කොහොම හිටියේ සුදු ජාතිකයෝ. ඒ නිසා මේ ටීම් එක සම්පූර්ණයෙන්ම කනස්සලටපත් වුණා. අපි ලෝක තරගයට ගහන්න අපිට බැරි වෙයි. අපිට මේම මතවාදයක් දැන් රාජ්‍ය විසින් ගෙනල්ලා තියෙන ආණ්ඩුව විසින් ගෙනල්ලා තියෙනවා.
ඉතින් මේගොල්ලෝ ගා විචා බංගත්තට පත් වෙලා හිටියා. ක්‍රීඩා නොකරන තැනට පත් වෙලා හිටියා. මේ චිත්‍රපටයේ හරි ලස්සනයි. මේක ඇත්ත කතාවක්. නෙල්සන් මැන්ඩෙලා දවසක් මහා රාත්‍රියේ පයින් ඇවිදගෙන යනවා මේ රග්බි ක්‍රීඩා කරන කණ්ඩායමේ නායකයාගේ ඉදිරියට. ගිහලා දොරට තට්ටු කරනවා. එතකොට මේ නෙල්සන් මැන්ඩෙලාගේ ආරක්ෂකයෝ කලබල වෙලා මේ පිටිපස්සෙන් එනවා මේ මනුස්සයාට මොකද්ද මේ උනේ මේ මොනක්ද මේ පිස්සු. හැබැයි කියලා අර තට්ටු කරපුවාම අර සුදු ගෙදර ඉන්න සුදු මිනිස්සු දොර ඇරලා බැලුවාම ජනාධිපති. ඉතින් ඇතුළට කතා කළා ජනාධිපති මොකද්ද කියන්නේ? බය වෙන්න එපා. මම උගලෝ ඉන්නවා. ලෝක රග ශූරතාවල වෙනුවෙන් ඔගොල්ලෝ හොඳට ක්‍රීඩා කරා. ආණ්ඩුව අපි සියලු සහයෝගය දෙනවා. අවශ්‍ය ඕන ප්‍රශ්නයක් මගෙත් එක්ක සාකච්ඡා කරන්න. දැන් කොච්චර ලස්සනද? ක්‍රීඩා කරා ඒ තරම් ලෝක කුසලානේ දිනුවා. ඔක්කොම ක්‍රීඩක සුදු ජාතිකයෝ. බලන්න මේ වෙනස්කම. මම ওই දෙක සිද්ධි දෙකක් කිව්වේ. රොබින් අයිලන්ඩ් එකේ ප්‍රශ්නයයි රග ක්‍රීඩා මේ ප්‍රශ්නය. එතකොට නෙල්සන් මැන්ඩෙලා මම තව එක කාරණාවක් කියන්නම්. නෙල්සන් මැන්ඩෙලා නිදහස් කිරීමේ අරගලය දැන් ඔයගොල්ලෝ හැමෝම දන්නවා 1989 වෙනකොට විශාල පීඩනයක් දකුණු අප්‍රිකාවට එනවා මේ මානව අයිතිවාසිකම් උල්ලංඝනය කරන. විශාල වශයෙන් ජනඝාතන සිද්ධ වෙනවා. මම අවස්ථා දෙකකදී දකුණු අප්‍රිකාවට ගිහිල්ලා තියෙනවා. ඒකයි තියෙනවා මේ ටවුන්ෂිප්ස් කියලා නගර. ඒ ටවුන්ෂිප්ස් වල දසලක්ෂයක් විතර මුඩුක්කු ලෑලි වලින් හදපු පුංචි ගෙවල් දකින්න හරි අමාරුයි. ඒ මුඩුක්කු ගෙවල් වල මිනිස්සු ඔයගොල්ලෝ හැමෝම දන්නවා දකුණු අප්‍රිකානු මිනිස්සු උස මහත මිනිස්සු. මත තරබාරු මිනිස්සු ඉන්නේ විශේෂයෙන්ම ගැහැණු අය තරබාරුයි. එතකොට මේ තරබාරු මිනිස්සු මේ කොහොමද මේ පුංචි පෙට්ටි ගෙවල් වල ඉන්නේ? මේ ටවුන්ෂිප්ස් මේවා හැදුවා. ට්‍රාන්ස්වාල් වල තිබුණා, පෝර්ට් ඔෆ් එලිසබෙත් වල තිබුණා. මේ එක ටවුන්ෂිප් එක දසලක්ෂයක් විතර මිනිස්සු ඉන්නවා. එතකොට මේ අර ස්මෙල් එක දුර්ගන්ධය හරි විශාලයි. ඉතින් මෙහෙම තත්ත්වයක් තියෙද්දී දැන් 1989 විතර කාලේ වෙනකොට දැන් නෙල්සන් මැන්ඩෙලා සිරෙන් එළියට දාන්න ඕනේ කියලා ලොකු ජනමතය ගොඩනගෙනවා. විශේෂයෙන්ම බටහිර රටවල් වල අමරිකාව එක්සත් ජනපදයේ බ්‍රිතාන්‍ය සහ ප්‍රංශය ජර්මනිය මේ රටවල් හැමෝම දැන් කියනවා මේක මහා අපරාධයක්. දැන් අවුරුදු 27ක් මෙයා චේන් කරලා නිකම්නේ හිටියේ නෑ. කකුල් වලට චේන් එක දාලා දෑත් වලට චේන් එක දාලා තමයි බැඳලා ඉතින් ඒ සිරකුටි වල ඉතින් ඒවා දකින්නකොට හරිම අනුවේදනීයයි. තාම ඒක කෞතුකාගාරයක් හැටියට ඒ සිරකුටි එහෙම තියලා තියෙනවා. ඉතින් මෙහෙම ඉන්න වෙලාවේ එක තරුණයෙක් ඒ තරුණයා අවුරුදු 27ක් උගුල්ලෝ වගේ මේ විශ්වවිද්‍යාල තරුණයන් නවද අද මේ පාට බහලා ඉන්න ජන අරගලේ ඉන්න තරුණයන් වගේ අවුරුදු 27ක තරුණයෙක් ව්‍යාපාරය දැවැන්ත සමාජ ව්‍යාපාරය පටන් ගන්නවා. තනියම එක පටන් ගන්නවා. ඒකට කියනවා බයින් පවර් කියලා. බයින් පවර් කියලා කියන්නේ මිලදී ගැනීමේ බලය. දැන් දකුණු අප්‍රිකාවේ හුඟා සුපර් මාකට්ස් වල අයිතිකාරකත්වයේ තියෙන සුදු ජාතිකයන්. ඒ සුදු ජාතිකයන්ගේ ඒ සුපර් මාකට්ස් වලින් භාණ්ඩ වර්ජනය කිරීම ගන්න එපා. කළු ජාතිකයන්ට තමයි ඉස්සෙල්ලාම කියන්නේ. එයාට ගහනවා, පෙළනවා. එක අවස්ථාවක මරණයටත් පත් වෙනවා කීප දෙනෙක්. ඉතින් මෙයා බයින් රැසින් තියතිය පෝර්ට් ඔෆ් එලිසබෙත් කියන නගරේ
තමයි ඉස්ලාම් පටන් ගත්තේ. ඉතින් ඒ පටන් අරගෙන අවසානයේදී සුදු ජාතිකයෝ මෙයා සමග එකතු වෙනවා. මොකද ඒ සුදු ජාතිකයෝ එතන ඒවැයි තින්නවනේ මේ සාධාරණත්වය, ප්‍රජාතන්ත්‍රවාදය, මානව අයිතිවාසිකම් පිළිබඳ සංවේදී වෙන මේ අසාධාරණ හෙලා දකින මිනිස්සු හිටියා. යහපත් මිනිස්සු. ඒ මිනිස්සුත් මෙයත් එක්ක එකතු වෙලා අවසානයේදී මේ සුපර් මාකට් වලින් අල්පනිත්තක්වත් ගන්න නැති තැනට මේක පත් කරනවා. ඒතකොට මේ සුපර් මාකට් වල තියෙන විශාල මස් මාංශ මාළු වරවා මේවා කුණු වෙලා ගඳ ගන්න පටන් ගන්නවා. ඊට පස්සේ කුණු ලොරි වරේනට එකතු වෙනවා. ඉතින් අවසානයේදී විශාල වශයෙන් සමාජයේ කඩාවැටීමක් පත් වෙනවා. ඒ නිසා ඩි ක්ලාර්ක් කියන ඒ ජනාධිපතිවරයාට සිද්ධ වෙනවා වහාම නෙල්සන් මැන්ඩෙලා සමග සම්මුතියකට යන. මේ සාකච්ඡාවේදී මේ තරුණයා නම එම් කුසිලි ජැක්. එම් කුසිලි ජැකුත් මේ සාකච්ඡාවලට එකතු වෙනවා. ඒකතුල එතනින් තමයි නෙල්සන් මැන්ඩෙලා නිදහස් වෙන්නේ. ඉතින් මම මේ කිව්වේ අපි දන්න කාරණාව තමයි මේ නෙල්සන් මැන්ඩෙලා නිදහස් කරනවා කියන කාරණාව. හැබැයි මෙතන තිබිච්ච ආසන්න ප්‍රශ්නය මේ බයින් පව කියන මේ ව්‍යාපාරය තනිකරම තරුණයන් විසින් මෙහෙවපු තරුණයෙක් නායකත්වයේ දුන්නු ව්‍යාපාරයක්. දැන් අද එම් කුසිලි ජැක් පෝට් ඔෆ් එලිසබෙත් කියලා ඒ නගරේ ව්‍යාපාරිකයෙක් හැටියට වැඩ කරගෙන යනවා. ඔහු ගියේ නෑ නෙල්සන් මැන්ඩෙලා නිදහස් වුණාට පස්සේ රාජ්‍යයේ තානාන්තර බලාගෙන හැමතිකම් බලාගෙන එහෙම ගියේ නෑ. ඉතින් මේක තමයි ඒ රටවල් වල තියෙන සුවිශේෂත්වය. මේ මිනිස්සුන්ගේ තියෙන වැදගත්කම, නිහතමානීකම. ඒක හරි ලස්සනයි. ඒවා අධ්‍යයනය කරනකොට මගේ ළඟ ඒ සම්බන්ධව the force more powerful කියලා මේ චිත්‍රපටි සීරීස් එකක් තියෙනවා. මගේ ළඟ ඒවා තියෙනවා. ඉතින් මම මේ ඔය එම් කුසිලි ජැක්ගේ කතාන්දරය ඒ චිත්‍රපටි තියෙනවා මගේ ළඟ. මම යම් අවස්ථාවක ඔයගොල්ලොන්ට අවශ්‍යතාව ලැබිච්ච වෙලාවට මට කියන්න. මම ඒක ඔයගොල්ලන්ට ලබලා දෙන්නම්. ඉතින් මේක තමයි දැන් නෙල්සන් මැන්ඩෙලාගේ ඊළඟ වැදගත් දේ තමයි දැන් දකුණු අප්‍රිකාව නිදහස් වුණා. නෙල්සන් මැන්ඩෙලා ජනාධිපති වුණා. දකුණු අප්‍රිකාවට අලුත් ව්‍යවස්ථාවක් ඇතුළු කරා. දැන් මේ ව්‍යවස්ථාවේ අපි කියනෝනේ පූර්විකාව කියලා එකක් තියෙනවනේ හැම ව්‍යවස්ථාවකම. ප්‍රියැම්බල් එක කියලා එකක් කියන්නේ. මේ පූර්විකාවේ මොකද්ද තියෙන්නේ? පූර්විකාවේ වෙන මෙහෙම කියනවා. අපි දකුණු අප්‍රිකානුවන් වෙමු. අතීතයේ සිටම විශාල තාඩන පීඩනට ලක් වෙච්ච ජනතාවක් වෙමු. එසේ තාඩන පීඩන හිරිහැරවලට ලක් වෙච්ච දකුණු අප්‍රිකානුවන්ට අපි අපේ ආචාරය පුද කරමු. ඒ වගේම විලාසන වගන්තියක් තියෙනවා. තුන්වෙනි වගන්තිය මේ දකුණු අප්‍රිකාව සංවර්ධනය කරන්න, ගොඩනගන්න කටයුතු කරපු ඒ උදවියටත් අපේ ආචාර්ය පුද කරමු. කවුද ඒ උදවිය? සුදු ජාතිකයෝ. අන්න ඉන්ක්ලූසිව්නස් කියලා කියන්නේ සියල්ලන් ඇතුළත් කරගෙන මැන්ඩෙලා බලයටපත් වුණාම සුදු ජාතිකයෝ තලාපෙලයි කියලා මිනිස්සු ගොඩක් වෙලාට හිතුවා. නමුත් එහෙම කරේ නෑ. ඒ මිනිසුන්වත් ව්‍යවස්ථාවෙන් ඇතුල් කරගත්තා රාජ්‍යයට. ඒගොල්ලන්ට ගෞරවය පිරිනැමුවා ව්‍යවස්ථාවට. අපේ රට සංවර්ධනය කරපු පුද්ගලයෝ කියලා. ඉතින් එහෙම තමයි ඒ රට ගොඩනැගුවේ. ඊළඟට තව වැදගත් කාරණාවක් තියෙනවා. ඒක තමයි ඒ දකුණු අප්‍රිකාවේ ඉතිහාසය තුළ සිද්ධ වෙච්ච ක්‍රූරකම්, නිස්ඝාතන, අමානුෂික දේවල්
හොයා බලන්න Truth Commission එකක් TRC කියලා කියනවා. Truth and Reconciliation Commission එකක් කියලා එකක් පත් කෙරුවා. 1960 ඉඳලා 1990 දක්වා කාල පරිච්ඡේද තුල සිද්ධ වෙච්ච දේවල්. දැන් ඔයගොල්ලෝ දන්නවා ලංකාවෙත් මේ යුද්ධය 2009 යුද්ධ ජයග්‍රහණයෙන් පස්සේ එක්සත් ජාතීන්ගේ සංවිධානයේ මහලේකම්තුමා ලංකාවට ආවා. කිමුන් එතකොට ලංකාවේ ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමත් එක්ක සම්මුතියකට ආවා ලිපියක් සකස් කරලා ප්‍රසිද්ධ කරා. වහාම මේ අතීතයේ මේ සිද්ධ වෙච්ච දේවල් යුද්ධය තුල සිද්ධ වෙච්ච යුද අපරාධ සොයා බැලීම සඳහා වගකිවිය යුතු ආයතනයක් පත් කරා. මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමත් පත් කරා. හැබැයි මතක තියාගන්න ඒ පත් කරේ 2002 ඉඳලා 2009 දක්වා කාල පරාසය 2002 දී රනිල් වික්‍රමසිංහ අගමැතිතුමාගේ කාලයේදී මේ අවුවත් අගිවිසුමක් ඇති කරගත්තද LTT සංවිධානය සමග එතෙන් පටන් ඒ වැරදිච්ච තරේ ඉඳලා 2009 දක්වා අතු අවුරුදු 30 යුද්ධයේ තිබිච්ච ඒ අවුරුදු 30 ගැන කතා කරේ නෑ. අනිත් කාරණේ තමයි දකුණු අප්‍රිකානු රීකන්සිලියේෂන් කමිෂන් සභාවේ හිටියා 17 දෙනෙක් සමාජිකයෝ. ඒ ඔක්කොමලාම එක්කෝ සයිකියාට්‍රිස්ට්ලා, මනෝවිද්‍යාඥයෝ, විද්‍යාඥවරයන්, නීතිඥවරුන්, ප්‍රොෆෙෂනල්ස් මේ හැමෝම නියෝජනය වන පරිද්දමයි පත් කරේ. ඒකේ සභාපති කරේ ඩෙස්මන්ඩ් ටුටු කියන ඒ බිෂොප්තුමා. ලංකාවේ 8 දෙනෙක්ගෙන් සමන්විත කණ්ඩායමක් තමයි පත් කරේ. හැබැයි ඒ කණ්ඩායම හිටියේ එක ගැහණියයි. ඉතින් මේ ස්ත්‍රීන්ට මේ යුද්ධයකදී ස්ත්‍රීන්ට ඇති වෙන ප්‍රශ්න දුක වේදනාව අහිමි වීම පිරිමින් ඉස්සරහා කතා කරන්නේ දකුණු අප්‍රිකාවේ 8 දෙනෙක් හිටියා ගැහණිය. ඒ ට්‍රුත් කමිෂන් එකේ. ඒකෙන් දැන් මම වෙලාව නැහැ ඒව කතා කරන්න. ට්‍රුත් කමිෂන් එකෙන් හරි ලස්සන දේවල් එළියට ආවා. පින්දිතයයි චූදිතයයි ඒකට මුණ ගැසුවා. අවසානයේදී පින්දිතයා ෆ්‍රාන්ස්ව මුණ වරද පිළි අරගෙන ඒගොල්ලෝ විපර්යාසකරණයට පත් වුණා. අපේ රටේ එහෙම දේවල් සිදු වුණේ නැහැ. ඊළඟට මම චිලි රාජ්‍ය ගැන කතා කරන්න. ඊට පස්සේ මම ශ්‍රී ලංකාව ගැන කතා කරන්නම්. චිලි රාජ්‍ය අපි හැමෝම දන්නවා චිලි රාජ්‍යයේ 1963 චිලි රාජ්‍යයේ ප්‍රජාතන්ත්‍රවාදී මහා මැතිවරණයෙන් බලයට පත් වුණා සමාජවාදී නායක පක්ෂයේ නායක සැල්වඩෝර් ඇලන්ඩි කියන ජනාධිපතිතුමා. එයා පත් වුණා විතරයි හමුදා කුමන්ත්‍රණයකින් එතුමාව ඝාතනය කරලා චිලි රටේ හිටපු හමුදා පාලකයා ඔගස්ටෝ පිනෝෂේ බලය අල්ලගත්තා. බලය අල්ලගෙන විශාල වශයෙන් වෘත්තීය සමිති නායකයන්, ශිෂ්‍ය නායකයන්, ජනමාධ්‍යවේදීන් විශාල වශයෙන් 6000ක් විතර සමුල ඝාතනය කෙරුවා. අදටත් ඇතැම් අයගේ තොරතුරු හොයාගන්න ලැබුණේ නැහැ. එතකොට දැන් අවුරුදු 15 මාරක් පිනෝෂේ චිලි පාලනය කරා හමුදා හස්තයකින් බොහොම ප්‍රචණ්ඩ ආකාරයට අවුරුදු 15 මාරක් පාලනය කරලා ඊට පස්සේ ලෝක ප්‍රජාව අර මැන්ඩෙලාගේ සිද්ධිය වගේම ලෝක ප්‍රජාව කතා කරන්න පටන් ගත්තා. චිලි දේශය ප්‍රජාතන්ත්‍රවාදයට යලි යා යුතුයි කියන කතාන්දරය. ඒ නිසා ඔගස්ටෝ පිනෝෂේට සිදු වුණා ජනමත විචාරණයක් තියලා තව අවුරුදු 8ක් පාලන බලය ලබා ගන්න. තව අවුරුදු 8ක පාලන බලයක් ලබා ගන්න.
ජනමත විචාරණය ලෑස්ති කරා. ලෑස්ති කරලා තමන් ප්‍රජාතන්ත්‍රවාදී කියන එක තහවුරු කරන්නට මේ රූපවාහිනී channel වල විනාඩි 15ක් දුන්නා විරුද්ධ පක්ෂ වලට. මේ විරුද්ධ පක්ෂ මේ විනාඩි 15න් උපරිම ප්‍රයෝජනය ගත්තා. මේගොල්ලන් කැම්පේන් එකක් ලෑස්ති කරා. no campaign. දැන් ඔගස්ටු පිනෝචෙට තව අවුරුදු 8ක් දෙනවා නම් ඒක ඔව්. yes. එයාට නොදිය යුතුයි නම් no. ඉතින් මේගොල්ලෝ නොයෙක් ලස්සනට හරිම අලංකාර විදියට ඒ වගේම බල සම්පන්න විදියට no campaign එකට අවශ්‍ය කරන jingles ඊළඟට වෙනත් advertisements ඊළඟට මේ පාරේ තියෙනවනේ මේ අපි මේ ඇවිදිනකොට රථ වාහනවල මේ පුරු තියෙනවනේ මේ පාරේ මාරු වෙන්න එපා ආදි වශයෙන් තියෙනවනේ මෙතන පාක් කරන්න එපා ආදි වශයෙන් තියෙනවනේ ඒවා පවා පාවිච්චි කරා මිනිසුන් පිනෝෂට ඒක තේරුන්නේ නැහැ මේ බල සම්පන්න ලෙස මේ no campaign එක ගෙනියුවා ඒ මෙතෙක් කල අර සංගවිලා හිටපු නීති සමිති නායකෝ ශිෂ්‍ය නායකෝ ජනමාධ්‍යවේදීන් මේ ඔක්කොම එකතු වෙලා මේ කැම්පේන් එක පටන් ගත්තා. ඒ කැම්පේන් එකට වර්ණයක් දුන්නා දේදුණු වර්ණය. අර 2015 ලංකාවේ 2015 මහමැතිවරණයේදී පොදු අපේක්ෂකයා ගේනකොට ලංකාවත් පාවිච්චි කරා ඒකට අප ලංකාවේ මිනිස්සුත් අපිත් කිව්වා ඉතින් ඒකට දේදුණු විප්ලවය කියලා. නමුත් ඒකේ ඉතින් ඇති දේදුණා තිබුණෙත් නෑ. නේද අපි දැන් මමත් ඒකට සහායක දුන්නා මමත් පුරවැසි බලය කියන සංවිධානයේ පුද්ගලයෙක් හැටියට මමත් සෑහෙන වැඩ කරා ඉතින් දැන් ඉතින් ඒ වගේ ඉතින් ලැජ්ජ වෙනවා ඉතින් මේ පොදු අපේක්ෂකයෝ මොකුන්ද කියලා හිතනවානේ සමාවෙන්න මේ වගේ වචන පාවිච්චි වුණාට මේ මට ඒක කියුණා මේ මොන වගේ මිනිස්සුද කියන එක දැන් අරක එහෙම නෙමෙයි ඒ විදිහට හරිම ලස්සනට ඒ දේදුණු වර්ණය එළියට ගෙනව සමහරලාට පිනෝෂට තේරුණෙත් නැහැ. පිනෝෂගේ උපදේශකවරුන්ට තේරුණෙත් නැහැ. මේ නෝ කැම්පේන් එක මේ ටෙලිවිෂන් වල දැන් උදාහරණයක් වශයෙන් කියනවා මේ දැන් තෙමීලා දරුවෙක් එනවා ඇවිල්ලා මේ දරුවා අයිස්ක්‍රීම් එක ෆ්‍රිජ් එකේ කරලා අයිස්ක්‍රීම් එකක් කන්න යනවා. ඒක අම්මා කියනවා නෝ කියලා. මේ නෝ කියන එක සමාජගත කරනවා. මිනිසුන්ගේ ජන විඥාණයට නෝ කියන එක ඇති කරනවා. පාර මාරු වෙන තැන තියෙනවා. හැබැයි මාරු වෙන තැනින් නෙමෙයි වෙන තැනකින් මිනිස්සු මාරු වෙන්න යනකොට කෙනෙක් කියලා නෝ. අනේ මේ විදිහට මේ කැම්පේන් එක හරි ලස්සනට ගියා. ඊළ අවසානයේදී මොකද වුනේ? ජනමත විචාරණයේදී 56ක් කිව්වා පිනෝචෙට ගෙදර යන්න කියලා. ඒ ගෙදර ගියේ නෑ 990 වෙනකම් මේක 98 තිබිච්ච ජනමත විචාරණය 90 වෙනකම් එයා බලය අල්ලගෙන හිටියා. එයා පිනෝෂේ කරපු ඉතාමත් දුර්දාන්ත ඝාතනයක් තියෙනවා. ඒ ඝාතනය තමයි අපි හැමෝම දන්නවා නොබෙල් සාමත්‍යාග දිනු මහා ලේඛකයා මහා කවියා මහා දාර්ශනිකයා ලංකාවේ එතුමා තානාපති වෙලා හිටියා. පැබ්ලෝ නෙරුඩා අහලා ඇති. පැබ්ලෝ නෙරුඩා කියන මහා කවියා නොබෙල් සාමත්‍යාගය ලැබුවා. එතුමාව ඝාතනය කරා. ඝාතනය කරේ බොහොම සූක්ෂම විදියට ඉන්ජෙක්ෂන් එකක් බස ඉන්ජෙක්ෂන් එකක් යාකට ශරීරගත කරා. ඒක හරිම පුදුම වැඩේ. කියන්නේ පිනෝෂේ බලයට පත්වල දවස් 12ක් ඇතුළත මේ ඝාතනය සිද්ධ කරා. මිනිස්සු ඒගොල්ලෝ සමාජගත කෙරුවා. මෙතුමාට පොස්ට්‍රේට් කැන්සර් එකකින් තමයි මෙතුමා මැරුණේ කියලා. නමුත් දැන් එළි වෙලා තියෙනවා. එයාගේ බිරිඳ සහ වෙනත් වෛද්‍ය කණ්ඩායම් සොයාගෙන තියෙනවා. එයාට විෂ ශරීරගත කරලා තියෙනවා සීක්‍රට් ඒජන්ට් කෙනෙක් හරහා. ඉතින් බලන්න මේම තමයි මේ ආඥාදායක පාලකයෝ තමන්ගේ බලය වරප්‍රසාද රාජ්‍ය බලය කියලා කියන්නේ වෙන මොකුත් නෙමෙයි. රාජ්‍යයේ තියෙන ප්‍රාග්ධනය.
මේ රාජ්‍ය තියෙන ප්‍රාග්ධනය හසුරුවන්න, දැහැ ගන්න, පාලනය කරන්න ඒකට තමයි මේ පාලුව මෙච්චර මේ දඟලන්නේ. මෙච්චර ව්‍යසන ඇති කරන්නේ. අපේ රටේ එහෙම තමයි. රාජ්‍ය ප්‍රාග්ධනය. දැන් මේ කතාව වෙන දැන් සමාජගත කරලා තියෙනවානේ. මේ මොනතරම් රාජ්‍යයේ තිබිච්ච ප්‍රාග්ධනයක් සූරගෙන ගිහිල්ලා තියෙනවද කියන එක දැන් ඒක ඒවා හිතව වෙලා තියෙනවානේ නොඑක් තැන් වල. ඉතින් ඒ නිසා ඒතර මම මේ කතා කරේ මේ චිලේ අවසානයේදී මේගොල්ලෝ ලස්සන සින්දුවක් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් ඔන්ලයින්. Chile joy is on its way. චිලියට සතුට මගේ එනවා. ඒක තමයි සින්දුව. ඔන්න කළා ගහන්න. Chile joy is on its way. ඒ ලස්සන සින්දුවක්. ඉතින් මිනිසුන්ට මේ සතුට ළඟ එනවා කියන කාරණාව ලස්සනට ගීත හරහා ඒ විකල්ප සංගීත කණ්ඩායම් පාට බහැලා ඒ සින්දුව තමයි හැමතැනම කිව්වේ. ඉතින් අර ජනතාව මේ මොබිලයිස් කිරීම ජනතාව පාර මේ non violent direct action එකක තියෙන ප්‍රධානම අවිය තමයි ජනතාව පාරට බැසීම. ජනතාව පාරට ගෙන ඒම. අද ලංකාවේ කරන්නේ ඒක තමයි. ඒක. තව එක පුංචි දෙයක් මම කතා කරලා ලංකාවට යන්නම්. ඔයගොල්ලෝ දන්නවා මේ චෙකෝස්ලෝවේකියාව ගැන චවුචෙස්කුගේ ඒ වාමාංශික ආඥාදායක පාලකයා ඒව ඉවත් කරලා එයාව ඝාතනයටත් ලකුණා. පසු දැන් මේ අලුත් ජනාධිපති කෙනෙක් හදන්න. දැන් මේ චවුචෙස්කුගේ පාලනය යටතේ මිනිස්සු පාරට බැස්සා. අහිංසාවාදී අරගලයක් කරා. ඒ අරගලයේදී නායකත්වයක් තිබුණේ නැහැ. කවුද මේකට නායකත්වය දෙන්නේ කියලා. දැන් දකුණු අප්‍රිකාවේ නම් අපි දන්නවා. මේකට නායකත්වය දෙන්නේ නෙල්සන් මැන්ඩෙලා තමයි ජනාධිපති වෙන්නේ කියන එක අපි දන්නවා. චිලියෙත් අපි දන්නවා. එතන හිටිය වෘත්ති සමිති නායකයෝ. ඊළඟට පෝලන්තේ සොලිඩැරිටි ව්‍යාපාරය අපි දන්නවා ලෙක් වැලේසා කියන ඒ වෘත්ති සමිති නායකයා තමයි මේකට නායකත්වය දෙන්නේ කියලා. ආදි වශයෙන් අපි දන්නවා. නමුත් චෙකෝස්ලෝවකියාවේ එවැනි පැහැදිලි නායකත්වයක් තිබුණේ නැහැ. නමුත් අවසානයේදී නායකත්වයක් මතුවෙනවා. ඒ ජනතාව පාට බැහැලා ඒ මොබිලයිසේෂන් එක හරහා එනකොට කවුද නායකත්වයට දුන්නේ? වැක්වෙල් හැවෙල් කියන නාට්‍යකරුවා, දාර්ශනිකයා, ග්‍රන්ථ රචකයා. එතුමා තමයි ඒ අරගලයට නායකත්වය දීලා එතුමා තමයි ජනාධිපති වුණේ. චෙකෝස්ලෝවේකියාව කියන රට ඊට පස්සේ දෙකට බෙදුණානේ. චෙක් රිපබ්ලික් and ස්ලෝවේකියාව කියලා. චෙකෝස්ලෝවේකියාවේ අවුරුදු 5ක් ජනාධිපති වුණා. ඒ රට දෙකම වෙන් වුණාට පස්සේ චෙක් රිපබ්ලික් එකෙත් අවුරුදු 5ක් එතුමා ජනාධිපති වුණා. 2011 දී එතුමා මැරුණා. මැරෙනකොටත් අතිශය ජනප්‍රියයි. ලෝක නායකයෝ බොහෝ දෙනෙක් එතුමාගේ අවමග වලට සහභාගී වුණා. රයිට්. ඉතින් දැන් මම මේ කතාන්දර ටිකක් ප්‍රායෝගික කතාන්දර ටිකක් තමයි ඔයගොල්ලන්ට මම කීවේ. නමුත් මම කැමති තව එක දෙයක් ඔයගොල්ලන්ට කියන්න. මේ අහිංසාවාදී ඍජු අරගල කියන්නේ එතන තියෙන විශාල දාර්ශනික පදනමක්. ඇකඩෙමික් එක්සර්සයිස් එකක්. පුද්ගලයන් 3 දෙනෙක් ඉන්නවා. ශාස්ත්‍රීයව අපි ගවේෂණය කරන්න ඕන පුද්ගලයන් 3 දෙනෙක් ඉන්නවා. එක්කෙනෙක් තමයි ජෝර්ජ් ලැකි. ඒ ජෝර්ජ් ලැකි ග්‍රන්ථයක් ලියනවා. ඒ ග්‍රන්ථයේ නම තමයි The Manual for Direct Action. The Basic Handbook for the Civil Rights Movement. ඒක තමයි යාගේ පොත. ඒකේ කොටස් 3ක් කතා කරනවා. මා විශාල පොතක්. social defense උදෙසා නැත්නම් සමාජ ආරක්ෂාව උදෙසා එහෙම නැත්නම් බාහිර ආක්‍රමණයක උවදරින් මිදීම සඳහා කොහොමද අහිංසාවාදී ඍජු අරගලයක් පාවිච්චි කරන්නේ? ඊළඟට සමාජයේ වෙනස් කිරීම සඳහා කොහොමද අහිංසාවාදී ඍජු ක්‍රියා භාවිතා කරන්නේ? ඊළඟට
තුන්වෙනි පාර්ශ්ව මැදිහත් වීමක් සඳහා කොහොමද අහිංසාවාදී ඍජු ක්‍රියා භාවිත කරන්න කියලා බොහෝම ශාස්ත්‍රීය ලෙස ඒතුමා ලස්සන ගවේෂණයක යෙදෙනවා. ඒක හරි වැදගත් ග්‍රන්ථයක් අපිට. ඒවා මේ ඕනම සමාජ අරගලයක මේවා කියවලා ඉන්න ඕනේ. මේවා තියෙන මේවෙන් අපි අත්දැකීම් ගන්න ඕනේ. ප්‍රායෝගික අත්දැකීම් අපි ගන්න ඕනේ. ගාන්ධිගෙන් ගන්න ඕනේ, මැන්ඩෙලාගෙන් ගන්න ඕනේ, චිලියෙන් ගන්න ඕනේ. ඊළඟට ෆිලිපීනයෙන් ගන්න ඕනේ. ජනාධිපති මේ වරු දෙන්නෙක් කෙලෙව්වා ෆිලිපීනේ. එහෙම නේද? ඊළඟට ප්‍රායෝගිකව ගන්නවා වගේම ශාස්ත්‍රීයවත් අපි ඉගෙන ගන්න ඕනේ. දෙවෙනි එක තමයි අපිට ඉතාමත් වැදගත් කෙනෙක් ජීන් ෂාප් කියන කෙනා. එතුමා පොත ලියනවා The Politics of Non-Violent Action. Non-violent action 186ක් එයා නම් කරනවා. පොඩි වල දේවල්. Non-violent direct actions 186ක් ලෝකෙට අය හඳුන්වා දෙනවා. ඒ ඔක්කොම හඳුන්වා දෙන්නේ මේ ගාන්ධිලාගෙන් ඊළඟට ඇමරිකාවේ මාටින් ලූතර් කිං අනුගමනය කරේ ගාන්ධිව. මණ්ඩෙලා අනුගමනය කරේ ගාන්ධිව. ගාන්ධි අනුගමනය කරේ ටෝල්ස්ටෝයිව. බලන්න කොච්චර අසන මේ කේන් එකක් වගේ මේ අහිංසාවාදය යනවද කියන. ඊළඟට මේකෙදී non violent direct action එකේදී මේ the politics of non violent action එකේදී ජීන් ෂාප් කරු තුනක් හරි ලස්සනට කතා කරනවා. අධ්‍යාපනය මිනිසුන්ට මේ අධ්‍යාපනය දෙන්න ඕනේ. ඊළඟට මිනිසුන් හේතු ගන්නන්න ඕනේ. මොකද්ද මේ හේතු ගන්නන්නේ? මේ විපර්යාසය සිද්ධ වුණාම Tamanට අතන දෙයි මොකද්ද කියන එක. විපරිවර්තන. මේක විපරිවර්තන. මේ විපරිවර්තනය කියලා කියන්නේ තමන්ව පීඩාවට පත් කරන සමාජ ව්‍යුහයන් වෙනස් කරන්න ඕනේ. දැන් අපේ රටේ මේ සමාජ ව්‍යුහය, දේශපාලන ව්‍යුහය අපේ පීඩාවට තලා පෙළනවා. ඉතින් විශාල ලෙස බලයක් පීඩා අපිම දීලා අපිම දුන්නේ. මිනිස්සු අපි කියනවා මේ 69 ලක්ෂයක් දුන්නා කියලා මම නම් දුන්නේ නැහැ. නමුත් මම කියනවා දුන්නනේ 69 ලක්ෂයක්. මම ආඩම්බර වෙන දෙයක් තියෙනවා මං ගැන. 2005 මැතිවරණයේදී මහින්ද රාජපක්ෂයි රනිල් වික්‍රමසිංහයි ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙනකොට මම තමයි එකම පුද්ගලයා පත්තරේට ලොකු ලිපියක් ලිව්වා. මම මෙවර මහින්ද රාජපක්ෂට ඡන්දේ නොදෙන්නේ ඇයි කියලා. හැම පත්තරකාරයෙක්ම කිව්වා මේක දාන්න බෑ බයයි. දෙන්නේ නැහැ. අවසානයේදී ඉරුදින කියලා පතර තිබුණා. මම ඒ කාර්යාලයට ගිහිල්ලා මං කිව්වා අනේ මේක දාන්න කියලා. ඒගොල්ලෝ මගෙන් ඇහුවා වගකීම් බාර ගන්න පුළුවන්. මං කිව්වා කිසි ප්‍රශ්න නැහැ. මම මරුවත් මට ප්‍රශ්න නැහැ. දැම්මා. ඒ නිසා මට ඉතින් සතුටක් තියෙනවා. මම මේ බලයට ගියේ මොනම ආකාරයකින්වත් දායකත්වයේ දීලා නැහැ. ඒ නිසා මට ඒ සතුට තියෙනවා. එතකොට මේ non violent direct action සම්බන්ධව තියෙන තව එක පුද්ගලෙක් ඉන්නවා. ඒ තමයි සෝල් ඇලින්ස්කි. සෝල් ඇලින්ස්කි මේ කොමලා මේ ඇමරිකන් කාරයෙක්. සෝල් ඇලින්ස්කි හරි ලස්සනට එයා මේ කතා කරන people mobilization සම්බන්ධව. ඇලින්ස්කිගේ මේ ග්‍රන්ථයක් තියෙනවා. ඒ ග්‍රන්ථය ඇලින්ස්කි කියන්නේ පොඩ්ඩක් ඉන්නේ ග්‍රන්ථ roadless travels. ඊළඟ තව කෙනෙක් ඉන්නවා ස්කොට් පෙක් කියලා. ඉතින් මේ අර තුන් දෙනා තමයි වැදගත්. ඇලින්ස්කි වැදගත් වෙන්නේ මොනවටවත් නෙමෙයි. people mobilize කරන්නේ කොහොමද? ජනතාව සජීවීකරණය කරන්නේ කොහොමද කියන කාරණේදී තමයි ඇලින්ස්කි වැදගත් වෙන්නේ. අර දෙන්න වැදගත් වෙන්නේ non violent direct action සම්බන්ධව. ඉතින් මේ තුන් දෙනා තමයි
ada api මේ ගෙනියන ව්‍යාපාරවල ඉන්න අපිට ආදර්ශය දුන්න දැනුම දුන්න මහා නායකයෝ ඇකඩමික්ස් හැබැයි ක්‍රියාවට නැංගුවේ මහා නායකයෝ තමයි අපි නෙල්සන් මැන්ඩෙලා ඊළඟට ඇමරිකානු සිවිල් රයිට්ස් ව්‍යාපාරයේ නායකයා කවුද මාටින් ලූතර් කිං එයාවත් ඝාතනයට ලක් වුණා. ඉතින් අවසාන වශයෙන්ම ලංකාව ගැන කතා කරන්න මම මෙහෙම කියන්නම් අහිංසාවාදී ඍජු ක්‍රියාව ඉස්ලාම කරේ කවුද? අපේ ආගමික ශාස්ත්‍රවරු බුදුන් වහන්සේ එවකට පැවති බ්‍රාහ්මණ සම්ප්‍රදායට විරුද්ධව නැගී සිටියා අහිංසාවාදී විදිහට. බ්‍රාහ්මණීන්ටත් ඒක තේරුණේ නැහැ. බ්‍රාහ්මණයා කවුද වසලයා කවුද කියන එක බුදුන් වහන්සේ ලස්සනට විග්‍රහ කරා. එතුමාගේ ශාසනය දැන් ඒ කාලේ මිනිසාගේ ඇඳුමින් තමයි කුලය හඳුනාගන්නේ. පාරේ යන උඩට හඳුනන්න බෑනේ. ඇඳුම කොණ්ඩේ බඳින විදිය නිර්වස්ත්‍රය මේවෙන් තමයි කුලය හඳුනාගත්තේ. බුදුන්ගේ ශාසනයේදී ඔක්කොට දුන්නා බූ ගන්න ඕනේ. ඇයි බෑ බූ ගන්න ඕනේ. අඳින්න ඕනේ කාසියුර. කුලය හඳුනා ගන්න බෑනේ. අන්න දුන්න. ඊළඟට ඒ දුන්නාසිකේ දර්ශනය කාලම සූත්‍රය ගැන බලන්න පුළුවන් අපිට. කාලම සූත්‍රය කොච්චර ලස්සනද ඒක කියනවාද කියලා. ජේසුස් වහන්සේ පැවති යුදෙව් අධිකාරයට විරුද්ධව එතුමාගේ අහිංසාවාදී අරගලය ගෙනියවුවේ. අවසානයේදී එතුමා කුරුසේ අරග සැලමරුවෙත් ඒ අධිකාරය විසින්. අවුරුදු 33 දී එතුමාට තමන්ගේ ජීවිත පරිත්‍යාග කරන්න සිදු වුණා. ඊළඟ මොහමඩ් එතුමා කොච්චර එතුමාගේ දර්ශනය තියෙනවනේ මේ තමන් උපයන ආදායමෙන් සුළු කොටසක් වෙන් කරන්න ඕනේ දුප්පතුන් වෙනුවෙන්. මේ කතාව කියනකොට එතුමා මැකා ඉඳලා කියනකොට ඒ කාලේ හිටපු වෙලෙන්ද පැලැන්තිය මේකට විරුද්ධ වුණා. ඒකට විරෝධය පාලා මොහමඩ් නබිතුමා ගියා මදීනා කියන නගරයට පලා ගියා. එයාගේ non violent protest එක. මේකට එක ගන්න බැරි නම් මම ඔයගොල්ලෝ එක්ක ජීවත් වෙන එක තේරුම්න්නේ මම යනවා මදීනා වලට. අහිංසාවාදී කරන්නේ. එතකොට අපිට මේවා අපේ ඉතිහාසයට අලුත් දේවල් නෙමෙයි. අපේ ශාස්ත්‍රවරු අපිට මේ ආදර්ශ දීලා තියෙනවා. පූර්ව ආදර්ශ දීලා තියෙනවා. ඉතින් මම අවසාන වශයෙන් මම ඔයගොල්ලන්ට අවස්ථාවක් දෙන්නම් මේ මම කතා කරපු දේවල් එක සංවාදයක් ගෙනියන්න. ශ්‍රී ලංකාවේ අද යන අරගලය. මේ අරගලය අපි හැමෝම දන්නවා. ලංකාවේ මේ මොහොතේ තියෙන තාමත් පීඩාකාරී තත්ත්වයක් ජන ජීවිතයට හැමෝම දන්නවා. මම ඒව ගැන විස්තර කරන්න අවශ්‍යතාවයක් නැහැ. ඔගොල්ලෝ ජනමාධ්‍ය වලින් බැලුවොත් මිනිසුන්ගේ සටන් පාට මිනිසුන් ඉල්ලන්නේ මොනවද කියන එක තියෙනවා. ඉතින් අපි දන්නවා මේ ගැටුම කියන කාරණාව. දැන් ගැටුම කියන්නේ නරක දෙයක් නෙමෙයිනේ. අපේ ගැටුම අපේ ජන ජීවිතේ බද්ධ වෙලාම තියෙන දෙයක්. ස්වභාව ධර්මයේ ගැටුම කියන එක තමයි තියෙන්නේ. ගැටුම කියන එකෙන් තමයි ලෝකෙ ඉදිරියට යන්නේ. හැබැයි ගැටුම ප්‍රචණ්ඩ ගැටුමක් බවට පත් වුණොත් තමයි ගැටුමේ තියෙන අහිතකර තත්ත්වයේ තියෙන්නේ. ඕනම ගැටුමක් මතු වුණාම ඒකේ මාවත් දෙකක් විරුද්ධ වෙනවා. දැන් චීන භාෂාවෙන් ගැටුම කියලා ලියන්නේ
ඒ සංකේත දෙකක් නේ. සංකේත දෙකකින් තමයි චීන භාෂාවේ ඒ ගැටුම කියන එක ලියන්නේ. මේ සංකේත දෙක වෙන වෙනම ගත්තොත් වෙන් කරලා ගත්තොත් එක සංකේතයක් කියනවා danger කියලා. අනතුර. අනිත් සංකේතයෙන් කියනවා opportunity කියලා. යහපත් අවස්ථාව. හැබැයි මේක එකට ගත්තොත් ගැටුම කියන එක තමයි කියන්නේ. මේ ගැටුමේ danger කියන පැත්ත තියෙනවා. දැන් මෙතෙක් කල ලංකා ඉතිහාසයේ මේ ගැටුම මතුවුනහම රාජ්‍යත් එක්ක මේ තරුණියෝ කී තීරුම් අතට ගත්තේ danger. හැස්ටැග් එක කරන්නේ violent. 88 89 90 තරුණ කැරල් violent. අවුරුද්දක් තිස්සේ උතුරු නැගෙනහිර ඒ තරුණියන් ගෙන ගිය යුද්ධය අතිශය violent. ඔච්චර මිනිස්සු ඝාතනය සංඛ්‍යාලයකද හරියටත් නැහැ. අපි කියනවා මේ ස්ට්‍රක්චරල් වයලන්ස් කියලා වචනයක් අපි අහනවානේ. ව්‍යුහාත්මක ප්‍රචණ්ඩත්වය කියලා. මම මෙහෙම කියන්න. ඒක තේරුම් ගන්න සරල උදාහරණයක්. දැන් මේ මියගිය තරුණයන්ගේ වයස කීයද? අපි උපකල්පනය කරමු. අවුරුදු 25ක් කියලා. අඩු අය ගොඩක් ඉන්නවා අවුරුදු 18 19 මම දන්න අයත් ඉන්නවා. අපි ඇවරේජ් එකක් හැටියට ගමු 25 කියලා. අපි හිතුවු 70 කැරැල්ලේ 88 89 කැරැල්ලේ 30 අවුරුදු යුද්ධයේ ඊළඟට හමුදාවේ ඉන්න තරුණ සොල්දාදුවෝ මේ ඔක්කොම මරණ එකතු කරොත් ලක්ෂ දෙකක් ඉන්නවා. එතකොට මේ අවුරුදු 25 දී මැරිච්ච මේ තරුණයා අපේ ලංකාවේ මිනිසුන්ගේ ආයුෂ ප්‍රමාණය කීයද? අපි හිතමු 70ක් කියලා. ගැහැණු පිරිමි දෙගොල්ලෝ ඒක වෙනස් වෙනවා. නමුත් අපි ඇවරේජ් එකක් හැටියට 70ක් කියලා. එතකොට මේ අවුරුදු 25 දී මේ තරුණයා මැරුණා. එයාට තව අවුරුදු කීයක් ජීවත් වෙන්න තිබුණාද? ජීවත් වෙලා හිටියද? අවුරුදු අපි 50ක් කියලා. එයාට තිබුණා එයාගේ ආයුෂ කාලය අවුරුදු 50ක්. මේ අවුරුදු 50 වැඩි කරන ලක්ෂ 2. මේ රාජ්‍ය මං කියන්නේ මේ ආණ්ඩු විතරක් කියලා. හිටපු ආණ්ඩු පැරණි ආණ්ඩු මේ හැමෝම මේ තරුණයන්ගේ සිංහල දෙමළ මුස්ලිම් ආයුෂ 7 ලක්ෂයක් විතර. 70 කොහොමද වැඩි කරන්න බලන්න. චමිලා මේ 50 වැඩි කරන්න ලක්ෂ 2. දශලක්ෂයක් විතර නේද? දශලක්ෂයක් ආයුෂ අවුරුදු දශලක්ෂයක් මේ මහා පොළොව ඇතුලේ යට ගසලා තියෙනවා. ගිලක් බසලා තියෙනවා. ස්ට්‍රක්චරල් වයලන්ස් කියන්නේ ඒක. ඇයි මේ තරුණේ මොනවද සටන් කරේ? සමාජයේ තියෙනවා පීඩාකාරී සමාජ ව්‍යුහය. ඒගොල්ලෝ දුප්පත් වෙලා තියෙනවා. ඒගොල්ලෝ හරියම අධ්‍යාපනය නැහැ. අධ්‍යාපනය ලැබුවත් රස්සාවක් නැහැ. තමන්ගේ දෙමව්පියන්ව පෝෂණය කරන්න විදියක් නැහැ. දෙමව්පියන්ට බෙහෙත් ටිකක් අවන් දෙන්න විදියක් නැහැ. සෞඛ්‍ය පිරීම බෙහෙත් නැහැ. මේ ජබංගත්. ඒක සමාජය තුල තියෙන මේ ව්‍යුහයන් ඒවට කියනවා පීඩාකාරී ව්‍යුහයන් ස්ට්‍රක්චර්ස් ඒවා වෙනස් කරන්න තමයි මේගොල්ලෝ සටන් කරන්නේ. සටන් කිරීම සඳහා උන් පාවිච්චි කරේ මොකක්ද? ප්‍රචණ්ඩත්වය.
මේ ප්‍රචණ්ඩත්වයේ පාවිච්චි කිරීම නිසා රාජ්‍යයට හැකියාවක් ලැබුණා. තමන්ට තවත් ශක්තිමත් වෙන්න ආයුධ තමයි සිදු. ඒක තමයි මේ ඩේන්ජර් කියන මාවතේ කිය ගමනේ අවසාන ප්‍රතිඵලය. ලක්ෂ දෙකකට ජීවිතයි. කයිමුණන්තර නෙමේ සමාජය තුළ විශාල ප්‍රචණ්ඩකාරී සංස්කෘතියක් සමාජයේ ගොඩ නැගුණා. අය කියන එක සමාජගත වුණා. අර ව්‍යුහයන් තවත් ශක්තිමත් වුණා. තවත් අපිව සූරා කෑවා. ඒකට වරප්‍රසාද ලැබුණා. එවනේ උනේ. ඉතින් දැන් මේ තරුණයෝ ඒක දන්නවා. අපි මේවා කතා කරනවා. දැන් තෝරගෙන තියෙනවා අනිත් පැත්ත. ඩේන්ජර් මේ ඔපචුනිටි පැත්ත. ඒගොල්ලෝ යනවා non violent direct action එක. violent නෙමෙයි ඩේන්ජර් නෙමෙයි දැන් ඔපචුනිටි පැත්ත. මේ අරගලේ යන්නේ අනතන අන්න එක තමයි වැදගත් දේ. මේ වෙනකොට ජයග්‍රහණ රාශියක් මේගොල්ලෝ අත්තරන් තිබ්බා. මොනවද ජයග්‍රහණ? ජයග්‍රහණය තමයි පළවෙනි එක අහිංසාවාදය. මේ දරුයන් ගලක් ගහන්නේ නැහැ. හඬ තමයි ගියේ. හඬ placards සටන් පාට හඬ හඬනවා බැලපෙනවා මොබිලයිස් කරනවා. ඒත් ගහන්නේ උගලක් දකින්නනේ පොලිසිය හමුදාය මිනිසුන්ට මල් දෙනවා. ගිල වැළඳ ගන්නවා. ඒ පොලිසිය උදවිය සමහර අය අඬනවා. මම මේ භූමියේ ඉන්නවනේ. මම දකින්නවනේ මේක. කොච්චර ලස්සනද. ඊළඟට ඒගොල්ලෝ පාවිච්චි කරන්නේ direct actions. non violent direct actions. එක දවසට එක යන්න මම මේකට කියන්නේ වීදි ප්‍රඥාව කියලා. street wisdom. වීදියේ මහා ප්‍රඥාවක් ගොඩනගන. වීදි ප්‍රඥාව. එතෙන්ට ගියාම ඔයගොල්ලෝ ගියොත් අරගල භූමියට මොනතරම් මිනිස්සු දේවල් කරනවද? මොනතරම් දැනුම් සම්භාරයක් අපිට එකතු වෙනවද? අහිංසාවාදී ඊළඟට direct actions ඊළඟට solidarity සහයෝගිතාවය අති ප්‍රබලයි. සිංහල දෙමළ මුස්ලිම් ගෑනු පිරිමි මොනතරම් සහයෝගයක් බැඳීමක් තියෙනවද? මිනිස්සු කෑම උයාගෙන එනවා. කෑම ගේනවා. ඕන තරම් වතුර තියෙනවා. ඊළඟට මේ හැමෝම ජාතිවාදයට විරුද්ධයි. මෙතෙක් කල ජාතිවාදය අපේ පාලකයෝ ඒගොල්ලන්ගේ පැවැත්ම සඳහා පුළුවන් තරම් පාවිච්චි කරා. දැන් මේ තරුණයෝ ජාතිවාදයට විරුද්ධයි. ඊළඟට gender equality හරි ප්‍රබලයි. මේ තරුණියෝ රෑ 12 1 2 වෙනකන් කිසිම තැනක ලිංගික හිංසනයක් වෙන්නේ නැහැ. බය නැහැ. අල්ලන්නේ නැහැ. හරි ප්‍රබලයි. ඊළඟට equality සමාන අවස්ථා හැමෝටම තියෙනවා එතන. ගෑණියට නගින්න පුළුවන් වේදිකාව. කෑ ගහන රබුල්ල දකින්න ඇති තරුණ ගෑනු ළමයි මොනතරම් බය නැතුව ඇවිල්ලා තියෙනවද කියලා. ඊළඟට inclusiveness සමෝම එකතු කරලා තියෙනවා. වැඩිහිටි මහලු තරුණ පුංචි දරුවෝ කොල එකතු වෙලා තියෙනවා. ඊළඟට සාන වශයෙන් මේගොල්ලෝ බලන්නේ peaceful regime change එකක්. අහිංසාවාදී විදියට පාලනය වෙනස් කරගන්න තමයි මේ අරගලය. ඉතින් මේක එන්න වර්ධන දැන් අද වෙනකොට දින 21ක් මේ දින 21 තුල මේ වර්ධන වෙලා යන මේක මහා අර සල්පිලාකාර විදිහට මේ උල්ට යනවා. ඒක තමයි තියෙන වෙනස. කිසි දෙයකට මේගොල්ලෝ බය වෙන්නේ නැහැ. මේගොල්ලෝට ගැව්වත් දැන් වෙනස් කරන්න බෑ. ඒ තැනට අපි සමාජෙ ගිහිල්ලා තියෙනවා. ඒ නිසා මේ අහිංසාවාදී කියන්නේ
හරිම ප්‍රබල ඒක දර්ශනයක් විතරක් නෙමෙයි ප්‍රායෝගික ක්‍රියාමාර්ගයක්. ඒකෙන් අපිට ගොඩාක් දේවල් කරන්න පුළුවන්. ඊළඟට මේ ජනතාවට මම හිතනවා මේක ලංකාවේ ජනතාවට අලුත් අත්දැකීමක්. ඉතින් මම මේ ටික කියලා මම ලෝකයේ තිබිච්ච අහිංසාවාදී අරගල කිහිපයක් ඔයගොල්ලන්ට කියන්න මම මුලින් සඳහන් කරා ඉන්දියාව ගැන සඳහන් කරා. ඊළඟට ඇමරිකාවේ සිවිල් රයිට්ස් මූවමන්ට් එක ඔයගොල්ලෝ දන්නවා. රෝසා පාක්ස් කියලා ගැහණියක් ගැන දන්නවා. ඒක හරි ලස්සනයි. ඒ වෙනත පුංචි දේවල් පටන් ගන්න. බස් වල තිබුණා මේ සුදු ජාතිකයන්ට වෙනම ආසන. ඒවැ ගිහලා කළු ජාතිකයන්ට වාඩි වෙන්න බෑ. හෝටල් වලත් තියෙනවා. රෙස්ටෝරන්ට්ස් තිබුණා වෙනම. ඔයගොල්ලෝ දන්නවා බොක්සිං ක්‍රීඩක මොහමඩ් අලි කලින් නම තිබුණේ එයාගේ මේ මොහමඩ් අලි නෙමෙයි කලින් මොකද එයාගේ නම කැසියස් ක්ලේ. එයා ඔලිම්පික්ස් කියලා ගෝල්ඩ් මෙඩල් එක අරගෙන ආවා ඇමරිකාවට. දැන් හරි ආඩම්බරයි. දැන් ඔලිම්පික් මෙඩලිස්ට්. එයා ගියා රෙස්ටෝරන්ට් එක ගිහින් කෑම කනවා. සුද්දෝ ගාලා එළෙව්වා. එයා මොකද කරේ? එයාගේ නෝල්වන ප්‍රොටෙස්ට් එක තමයි මිසිසිපි ගංගාවට ගිහිල්ලා මම මේ ඇමරිකාව වෙනුවෙන් දිනාගත්ත මේ මෙඩල් එක. නමුත් මේක නම් ඇමරිකාවේ තත්ත්වෙ මාට මේක වැඩක් නැහැ කියලා විසිකරා. එයාගේ නෝල්වන ප්‍රොටෙස්ට්. පස්සේ යාට අවුරුදු ගානකට පස්සේ ඒ මෙඩල් එක ආපහු පැලෙන්දුවා. එතකොට යාට පාකින්සන්ස් රෝගීට උදුරලා හිටියේ. රෝසා පාක්ස් ගිහිල්ලා වාඩි වුණා සුදු ජාතිකයන්ට තියෙන ආසනයක. වාඩි වුණා මොකද කරේ? එයා වැදලා දැම්මා එළියට. තාලා උසාවියට දැම්මා. $10ක් දඩ ගැහුවා. ඒකෙන් තමයි මේ ස්පාක්ස් සිදුුනේ එතන. ඒ වගේ. එතකොට ඊළඟට මම චිලි රටේ ගැන කිව්වා නෝ කැම්පේන් එක ගැන. ඊළඟට පෝලන්තයේ සොලිඩැරිටි ව්‍යාපාරේ කියලා එකක් තිබුණා. ඒ බැලේසා කියන කෙනෙක් තමයි ඒක නායකත්වය දුන්නේ. ඊළඟට ෆිලිපීනේ කැම්පේන්ස් දෙකක් ගියා. ඒකට පීපල්ස් පවර් කියන එක තමයි ව්‍යාපාරේ නම. ඒක කැම්පේන් එකක් ගියේ මාකෝස් කියන ජනාධිපති එළවලට. අනිත් එක්කිනා තමයි එස්ට්‍රාඩා කියන ජනාධිපතිවරයා පළෙන් පහ කරා. ඊළඟට ජර්මනිය ඒක ආබද්ධ කරා 1989 දී. ඔයගොල්ලෝ දන්නවා ඒ ව්‍යාපාරයට කියනවා ෆ්‍රීඩ්ලිෂර් මූවමන්ට් කියලා. ඒකේ තේරුම තමයි සාමකාමී ව්‍යාපාරය කියලා. ඊළඟට ජෝර්ජියාවේ එඩ්වර්ඩ් ෂර්වනල්සේ කියන ජනාධිපති ඊළඟට රෝස විප්ලවය කියලා තව විප්ලවයක් කරා. ඊළඟට සර්බියානු ජනාධිපති ස්ලොබොඩාන් මිලොසෙවිච් බලෙන් පහ කරන්නට විප්ලවයක් කරා. අහිංසාවාදී. ඒකට කියනවා බුල්ඩෝසර් රෙවොලුෂන් කියලා. ඊළඟට යුක්‍රේනයට 2004 නිදහස ගේන්න ගෙනාවා ඔරෙන්ජ් රෙවොලුෂන් කියලා. ඊළඟට මැන්ඩෙලාගේ බයින් පවර්. ඒ වගේ රාශියක් නොන් වයලන්ට් ඩිරෙක්ට් ඇක්ෂන් රාශියක් තියෙනවා. ඉතින් මම මේ ටික කතා කරොත් ඇති. ඉතින් මම පොඩි අවස්ථාවක් දෙන්නම්. පොඩි අවස්ථාවක් නෙමෙයි. ඉතින් අපිට තියෙන වෙලාව හැටියට පැය භාගයක් තියෙනවානේ. අපි පුළුවන් සාකච්ඡා කරන්න. සංවාදයක් කරන්න. මම කතා කරා ඇති. මම ගොඩාක් කතා කරන්නේ. සර් මම අහන්නද මට හැමදාම සර්ගේ ලෙක්චර්ස් වලට මම ඉස්සර ඉඳන්ම මම හරිම ඉන්ට්‍රස්ට්. හරි අදත් ඒ ඉන්ට්‍රස්ට් එක ඒ විදිහටම තියෙනවා. මම ඒකයි මට මේ සහභාගී වුණේ. මට මේ නැවත මම අවුරුදු ගාණක් අපස්සට ගියස මට ඇති වුණු ගැටලුව දැන් සර්ගේ උදාහරණත් එක්ක දැන් අර non violent movement අපි යනකොට සර් කිව්ව හැම තැනකදීම දැන් අර කවුරු හරි නායකත්වයක් මතුවෙනවා.
නමුත් ඔය දැන් චෙකොස්ලෝවකියාව වගේ එහෙම තිබ්බේ නැහැ. නමුත් එක්තරා තැනකදී එනවා. දැන් අපේ ඔව් දැන් ලංකාවේ මේ තත්වය ඇත්තටම අර චූටි අර සිද්ධියක් කරලා ජනාධිපතිවරයාගේ ගේ වට ඇති වුණු ඒ සිද්ධියත් එක්ක මේ දින 21ක් ආපු ගමන එක අපිට තාම පැහැදිලි චිත්‍රයක් නැහැ. මට මගේ අදහස මට පැහැදිලි චිත්‍රයක් නැහැ නායකත්වය සම්බන්ධයෙන්. මොකද එකක් තමයි අපේ රටේ නායකයෝ කියලා ආපු පිරිස් පිළිබඳව අපේ තියෙන ආකල්පය. මොකද කවදාවත් ඊටාම ඔය සර් කියන වෙන රටවල් වල උදාහරණ වලින් ආපු ගත්ත අර සුපිරිසිඳු අපේ ජාතික අපේ මිනිස්සු තුළ අපේ ඇති වුණු අපි මේ අපි අත්දැකීම් එක්කනස කතා කරන්නේ. අපිට ඒ අත්දැකීම ඇත්තටම නෑ අපිට ඒ කියන්නේ අර විශ්වාසය පිළිබඳව යම් ගැටලුවක් තියෙනවා නායකත්වය සම්බන්ධයෙන්. අනිත් එක තමයි දැන් ඇත්තටම අර ඊයේත් අපි දැක්කා පොලිස් මර්ධනයක් ජනමාධ්‍යවේදීන්ගේ අර මේ බැනර්ස් ගලවලා දාලා එතන නමුත් ඒගොල්ලෝ පැහැදිලිවම මාධ්‍යට කිව්වේ අපි මේක යන්නේ අහිංසාවාදීව. අපි කිසිම ප්‍රචණ්ඩත්වයක් මෙතන ඇති කරන්නේ නැහැ. ඔයගොල්ලෝ කොච්චර උත්සාහ කරත්. අපි දකිනවා යම් යම් අවස්ථාවල මේක මේවන. ඒකට අනිත් එක තමයි ලංකාවේ අපේ තියෙනවා මතයක් අපේ ලංකාවේ මිනිස්සුන්ගේ ඕනම දෙයක් ඉතාම කෙටි කාලීනයි. සති දෙකකින් ඔක්කොම අමතක වෙනවා කියලා කතාවටත් කියන. නමුත් මේක දැන් දින 21ක් පුරා යනවස. අපි අනිවාර්යයෙන්ම සර් කිව්වා වගේ මේ මතයට මම එකඟ වෙනවා. මොකද මේක ඇත්තටම නැගී හිටීමක්. ඊට වඩා අද ප්‍රබලයි. අදට වඩා හෙට ප්‍රබලයි. ඒතර හැබැයි අර නායකත්වය ගැනීම සම්බන්ධයෙන් ගැටලුව අපිට තියෙනවා. මොකද 225 දෙනා පිල් මාරු වෙනවා අපිට පේනවනේ සර්වපාක්ෂික කියනවා අන්තර්වාර කියනවා මේ 25 අතර ඒගොල්ලෝ කොහොම හරි ජනමතයක් ගොඩනගාගෙන ඒ හෙට හේතු වෙන්න පේන්නේ අපිට ඒක පේනවනේ. නමුත් මිනිස්සු ඒක විශ්වාසය කරන්නේ නැහැ. ඊට පස්සේ මොකද නායකත්වය සම්බන්ධයෙන් අපිට එතනටත් ඒ වගේ අපිට අවශ්‍ය පුද්ගලයෙක් අහිංසාවාදී ක්‍රියාමාර්ගයකින් පැමිණෙයිද මොකක්ද කියන එක සම්බන්ධයෙන් සර්ගේ මතය චුට්ටක් දැනගන්න කැමතියි. එහෙමයි. දැන් ලංකාවේ මේ අරගලය මෙහෙවන නායකයෝ කීප දෙනෙක් ඉන්නවා ඇත්තටම. ඒ නායකයෝ හුඟක් වෙලාට මේ YouTube channel හරහා තමයි මේ නායකත්වයේ කියන එක ඒගොල්ලෝ ඉදිරියට ගෙන ආවේ. හැබැයි දේශපාලන වශයෙන් ඒගොල්ලෝ මේ අරගලේ තමන් ජනාධිපති වෙන්න හරි නැත්නම් අගමැති වෙන්න හරි එහෙම බලාපොරොත්තුවක් තියන අය නෙමෙයි. එතනදී තාම ප්‍රීමැචුවර් තාම අපි තාම මැචුවර් නෑ. අපේ ලංකාවේ සමාජයේ තාම මේ හේතු ගැන්වීම මොබිලයිස් කිරීම තව මොකද දැන් තාම පාලකයෝ අයින් වෙන්න සූදානමක් පෙන්නන්නේ නැහනේ. ඉන්නවනේ බලන්නේ. ඉන්න මොකද ඒගොල්ලෝ මේ ප්‍රාග්ධන ඉෂුව එක එනවනේ. ඒගොල්ලෝ මොනතරම් ප්‍රාග්ධන සමුච්චයක් අරගෙන තියනවද මවරගම් කරාද ඒක මම දන්නේ මට කියන්න බෑ. නමුත් ඒ නිසා ඒගොල්ලෝ යන්නේ නැහැ දැන් මම. එතකොට යන්නේ නැත්නම් මේක තව මොබිලයිස් කරන්න ඕනේ. අනිත් කාරණේ තමයි අපි තාම දෙමළ සමාජයේ මේ පාරට බැසීම තාම සිදුුනේ නැහැ. ටික ටික තමයි වෙන්නේ. ඒ ප්‍රදේශවල ටික ටික වෙනවා. හැබැයි බල සම්ප්‍රදාන ඉස්සක සිද්ධ වෙන්නේ නැහැ. ඒගොල්ලන්ට ඉෂුස් කීපයක් තියෙනවා. විසඳා ගන්න. ඒගොල්ලෝ කල්පනා කරන ඒගොල්ලන්ගේ භාෂා ප්‍රශ්න. ඒගොල්ලන්ට සමතන ඊළඟට බලය බෙදා හැරීම පිළිබඳ ප්‍රශ්න. එතකොට මේවට කොහොමද අපි සම්මුතියක් යන්නේ කියන එක. එතකොට ඒවා දැන් සාකච්ඡා වෙමින් තියෙන දේවල්. ඒවා මේ එලිපිට කතා කරන්නේ නැහැ. නමුත් ඒවා සාකච්ඡා වෙනවා. ඒ සාකච්ඡා විලා අපි තව ටිකක් මේ මොබිලයිසේෂන් ක්‍රියාවලිය හරහා අපි තව යන්න ඕනේ. ඒ ගියාට පස්සේ තමයි මේ නායකත්වය කියන එක පොදු එකකතාවකින් මේ නායකත්වයට අපි යන්න වෙන්නේ. එතකොට දැන් තව ඉස්සරහට වෙනකොට මම හිතනවා අපිට දැනට ගොඩක් ඒ සම්බන්ධ ආරංචි තියෙනවා. හමුදාවේ කොටස්, පොලිසියේ කොටස් මේ අරගලත් එක්ක එකතු වෙනවා. ඒගොල්ලොත් මිනිස්සුනේ. ඒගොල්ලන්ට දෙමාපියෝ දූ දරුවෝ ඉන්නවනේ. ඒගොල්ලොත් මේ පීඩාකාරී ව්‍යුහයන් වල කොටස්කාරයෝනේ. ඉතින් ඒ නිසා ඒක ගන්න ඕනේ. තව එන්න ඕනේ.
ඒක ඇවිල්ලා යම් කිසි තැනක එක පැත්තකින් දේශපාලන පක්ෂ අතර යම් කිසි ආකාරයක සමුදයකට යන්න ඕනේ. ඒක එක හැබැයි උඹක් වෙලාවට මේ නායකත්වයේ පැරණි වයස්ගත දැන් මට කවදාකවත් ඔය නායකත්වය ගන්න බෑනේ. මම මුල තරුණියෝ මට දෙන්නේ නෑනේ. ඒක තරුණයන්ගේ වැඩ. මම ඒක ගන්න එක සුදුසු නෑනේ. මේ ස්පොන්ටේනියස් මතුවෙච්ච අරගලයක තරුණයන් නායකත්වය දෙන එක ඒක ඒගොල්ලන්ගේ මෙන්නවා. අද ලෝකේ එහෙම තරුණ නායකවෝ ඉන්නවානේ. කොච්චර අගමැතිවරු ජනාධිපතිවරු ඉන්නද තරුණ අය. මේ තරුණ අය ෆින්ලන්තේ ගන්න, ස්වීඩනේ ගන්න, මේ නවසීලන්තය මේ ඔක්කොම මේ ඒ වගේ. ඉතින් එහෙම එකක් හැදගැහෙයි. ඉතින් ඒ නිසා මට තාම ඒකට අනෑමකි කියන්න බෑ. හැබැයි මේ තුලින්ම එක මතුවෙනවා කියන එක නම් මට ස්ථිරයි. මේ තුලින්ම එක මතුවෙනවා. ඒක වෙනවා. ඒක වෙන්න පුළුවන්. අපි කවුරුත් හිතන්නේ නැති කෙනෙක් මතුවෙන්නත් පුළුවන්. නායකත්වය. දැන් අද මේ කණ්ඩායම ඇතුළේ ලෝයර්ස් ලගේ ගොඩාක් කණ්ඩායමක් ඉන්නවා. මේ ගැන මේ ඒගොල්ලෝ දැනට යෝජනාවක් මොනවාද යෝජනා 50කින් සමන්විත ලෙවල් එකකුත් අපිට ඉදිරිපත් කරලා තියෙනවා. ඉතින් මේ ඔක්කොම සැලකෙල්ලට ගන්න අපි දන්නේ සමහරට සම්මුතියක් එන්න පුළුවන්. ලංකාවේ නීති ඉන්න ප්‍රධානියා මේ වෙලාවේ මේ අන්තර්භාර ආණ්ඩුවක ලොක්කා වෙන්න ඕනේ කියලා. අග්‍රවිනිශ්චිකාරය. එයා එහෙම කියන්න බෑ. එහෙම වෙන්න පුළුවන්. ඒවා කතා වෙනවා දැන්. ඒවා කතා වෙනවා. එතකොට ඒවා අතරේ සම්මුතිය අපිට යන ආපහු මේ අරගෙන අපස්සට යන්නේ නැහැ. ඒක මට 100ක් පැහැදිලි. ඒක අපස්සට යන්නේ නැහැ. සහ මර්ධනයක් ලොකු මර්ධනයක් ඉන්නේ කරන්න බෑ. මොකද මේ අරගලයේ ජාත්‍යන්තරකරණයත් වෙලා ඉවරයි. ජාත්‍යන්තරකරණ වෙලා ඉවරයි. ඒතර ජාත්‍යන්තරයට පොඩි ප්‍රශ්නයක් තියෙන්න පුළුවන්. මොකද මොන විදිහේ පාලනයක්ද එන්නේ? ජාත්‍යන්තරයට හිතකර පාලනයක් වෙයිද නැත්නම් ඊළඟට අපේ අසල්වැසියා මේවා හොඳට මොනිටර් කරනවානේ. මේවා හොඳට මොනිටර් කරමින් ඉන්නකොට චීනය මොනවද චීනය ඒවා කොහොම බලන්න ඕනේනේ. ඉතින් මට ඉතින් සුබවාදී ආකල්පයක් තමයි සම්ලා තියෙන්නේ නායකත්වය සම්බන්ධව. ඒකට අපි හදිසි වෙන්න ඕනේ නැහැ. සර් අනිත් ගැටලුව මට ආපු දැන් මර්ධනය කියන එක සර්. මර්ධනය කියන එක දැන් අපි දකින්නේ ඍජු මැදිහත් වීමකින් තොරව. ඒ කියන්නේ දැන් හොයන්න බෑ දැන් අපි පොලිසිය මර්ධනයට දායක වෙනවා කියලානේ අපි හිතන්නේ. දැන් අර මාවනැල්ල රඹුකන සිද්ධියේදී දැන් ඔය පොලිස්පති SSPව අත්අඩංගුවට අරන් තියෙනවා. මේක මෙහෙම දැන් මේ අපි නොදන්නවා අපිට පෙන්නන මාධ්‍ය ජනමාධ්‍ය අපේ ජනමාධ්‍ය තුල අදටත් තියෙනවා නේද යම් මේක අර සර් කියන විදිහේ අපිට විනිවිදභාවය සම්බන්ධයෙන් ජනමාධ්‍ය තුල තවමත් පොඩි ගැටලු සහගත තැනක් තියෙනවා. මේ අර මර්ධනය මේක වළක්වන්න ධනාත්මකව දෙන්න වෙන දේ මැදිහත් වීම නෙමෙයි. මේ ප්‍රචණ්ඩත්වය ඇති කිරීම සම්බන්ධයෙන් වෙන යම් ක්‍රියාමාර්ග. ඒක සම්බන්ධයෙන් සර්ගේ අදහස දැනගන්න. ඒක අනිවාර්යයෙන්ම මේ විදිහේ සීක්‍රට් ඒජන්ට්ස්ලා වැඩ කරන්න පුළුවන්. වැඩ කරන බවත් අපි දන්නවා. හැබැයි මේ මොන මර්ධනය කරත් මේ තරුණ දරුවෝ මර්ධනයට ලෑස්තිලා කියන්නේ ප්‍රතිමර්ධනයකට මේගොල්ලෝ යන්නේ නැහැ. මේගොල්ලෝ දහස් ගණන් මෙරි වෙරුණත් ඒගොල්ලෝ අරගලය හේතුලින්ම අහිංසාවාදී විදිහට තමයි ඒගොල්ලෝ අරගෙන යනවා. ඒ ඇරුණකොට මර්ධනයක් කියන තැනකට මේගොල්ලෝ යන්නේ නැහැ කියන එක තමයි ඒක අපි ඒක දැනුවත් කරන්න ඕනේ. දැන් මෙතින් මෙහෙම කාරණා තුනකුත් තියෙනවානේ. මේ අරගලවල ඉතිහාසයේ මේ ලෝකේ තිබිච්ච අරගලවල දැන් අපි හිතමු යම් කිසි තැන්වල තරුණ කණ්ඩායම ඉන්න පුළුවන් ඒජන්ස්ලා එවනවනේ මේක කණ්ඩායම ඇතුළටත් එනවනේ පොලිසියට ගල් ගහන ඊළඟට ඒ බස් ගිනේ තියෙන නොයෙකුත් ඒජන්ස්ලා ඉන්නවා පස්සේ එතකොට අපේවා මේ non violent direct actions වල එක
ඒක ඉගෙනීමක් තමයි මේ උදවිය පිළිබඳ හැකි තරම් තොරතුරු රැස් කරන්න. මේ ඒක රැස් කරන්න පුළුවන් වෙන්නේ ස්ට්‍රගල් එකේ ඉන්න අයට. ඒකෙන් පිටේ ඉන්න අයට බෑ. ඒක ඒගොල්ලෝ තමයි දන්නේ මොන කට්ටියද මේකේ මේ දේවල් කරන්න ඉන්නේ කියලා. ඉතින් අපි ඒකට වෙනම ඒගොල්ලන්ව දැනුවත් කරනවා. දෙවනුව ඒගොල්ලන් ඒ හඳුනාගත්තේ කණ්ඩායම් හැකිතරම් ඒගොල්ලන්ව දැනුවත් කරනවා. දැනුවත් කරන්න ඕනේ. අධ්‍යාපනයක් ලබා දෙනවා. මොකද්ද මේක? ඇයි මෙහෙම කරන්නේ? ඕගොල්ලන් කරන එකෙන් ඇති වෙන ප්‍රතිඵලය මොකද්ද? මේකෙන් ඕගොල්ලන් මේක වෙනස් වුණාම ඕගොල්ලන්ට ඇති වෙන සමාජයට ඇති වෙන ප්‍රතිඵල ඒක අපි දැනුවත් කරනවා. තුන්වෙනි කාරණය තමයි ඒ කැපවීමෙන් ඉවත් වෙන්න එපා. මේක කැපවීම. මේගොල්ලන් අයිඩෙන්ටිෆයි කරන එක සහ ඒගොල්ලන්ව දැනුවත් කරන එක. ඒක ඒගොල්ලන්ට කරගන්න බැරි වුණොත් ඒගොල්ලෝ අපි වෙනම කණ්ඩායම් සකස් කරගෙන ඒගොල්ලන්ව දැනුවත් කිරීමේ කාර්ය කරන්න. ওই කාරණා තුන ඉතාමත් වැදගත් සෑම අරගලයකම ඔහු වුණා. මේ ඒජන්ස්ලා ඒගොල්ලෝ දානවා. දකුණු අප්‍රිකාවේ ඒක වුණා. මුළු මිනිස්සුම දැම්මා. ඒජන්ස්ලා හිටියේ. නමුත් ඒක කරේ පුළුවන් තරම් ඒවයි තොරතුරු අරගන්න ඒවා යම් කිසි මධ්‍යස්ථානයක් තියෙනවා. ඒ මධ්‍යස්ථානට තොරතුරු දෙන්න. ඊට පස්සේ ඒගොල්ලන් සම්මුඛ වෙන්න. ඊට පස්සේ ඒ කැපවීම අතාරින්න එපා. මොකද මේක හරි භයානකයි නේ ට්‍රෙන්ඩ් එක. ඒක වුණොත් ලොකු භයානක තැනකට යනවා. ඒගොල්ලෝ පුළුවන් තරම් ඒ විදිහේ අපින් ප්‍රචණ්ඩත්වයම තමයි බලාපොරොත්තු වෙන්නේ. ප්‍රචණ්ඩකාරී ලෙස අපි ප්‍රතිචාර දක්වන්නම අපි පොළොමොන එක තමයි මේ වගේ අරගලවල වෙන්නේ. ඉතින් ඒ නිසා ඒවා දැනගන්න ඕනේ. මේවා චමිලා දැන් මේ අරගලේ දැන් අද 21 වෙනිදා එන්නකොට අපි ගොඩක් දේවල් ඉගෙනගෙන තියෙනවා. අරගල ඒකයි මම කියන්නේ මේ ස්ට්‍රීට් විස්ඩම් නේ. ඔව්. මේ විස්ඩම් එකක් තියෙන්නේ. මේ විස්ඩම් එකද අපි ගොඩක් දේවල් ඉගෙන ගන්නවා. මේක අන්තිම ස්පොන්ටේනියස් මතුවෙච්ච එකක්. ඔව්. මේ අරගලේ අපි කවුරුත් ප්ලෑන් කරේ නැහැ. දේශපාලන පක්ෂයක් සම්බන්ධ වුණෙත් නැහැ. පස්සේ නේ මේගොල්ලෝ එකතු වෙන්නේ. තාම එතනට ලොකු දේශපාලන පක්ෂ එන්නේ නැහැ. එන්නේ නැහැ. ඒ ශිෂ්‍යෝ තමයි එන්නේ. අන්තරේ එනවා. පිටුගාමී ශිෂ්‍ය කණ්ඩායම එනවා. විද්වතුන් එනවා. ඒ ශිෂ්‍යොන්ට එන්න දෙනවා. ඉතින් සමහර අය එනවා. ඇවිල්ලා තමන් පාපෝචාරණය කරලා යනවා. මගේ අතින් මෙහෙම වැරදි සිදු වුණා. නමුත් එතනට අර ලොකු බලපෑමක් කරන්න බැරි වෙලා තියෙනවා. ඒ නිසා අවසාන වශයෙන් මගේ තව එක ප්‍රශ්නයක්. ඔව් කියන්නේ. ඒ මර්ධනය දැන් අපි දකිනවා ආර්ථිකමය වශයෙන්. දැන් මේගොල්ලෝ ඩිරෙක්ට්ලි කරන්න බලන එක අසාර්ථක වෙන තැන ඉඳගෙනද දැන් මිනිසුන්ගේ අවශ්‍යතා ආර්ථික වශයෙන් වෙන අවශ්‍යතා දැන් මේ ඊටාම අධික වියදමක් දරන්න වෙනවා මිනිස්සුන්ට එදිනෙදා ජීවිතේ කියන්නේ ඇත්තටම අපි සාමාන්‍යයෙන් ඉහළ ස්තරයක වැටුපක් ලබන පුද්ගලයෙකුට වුණත් අද වෙනකොට මේක දැනෙන තත්යකටම ඇවිල්ලා තියෙනවා. ඊටාම මිල මං හිතන්නේ හිතා ගන්නවත් බැරි තරම් නේද සර් මේ මිල වැඩි වීම. ඒක මර්ධනය එතනින් ක්‍රියාත්මක වෙලාද සර්? ඔව් ඒ මර්ධනය නෙමෙයි. ඒක ඇත්තටම මේක එහෙමත් අපිට කියන්න බෑ. ඒකත් එක පරිගැනීමක් නැත්නම් මර්ධනයක් කියලා කියන්නත් පුළුවන්. නමුත් දැන් ඒක මොකද වෙන්නේ? ඒගොල්ලෝ මේ මිනිස්සු මේ කඳවුරට තව එකතු වෙන එක නෙවෙයි වෙන්නේ. දැන් මගේ කාර් එකට මම පෙට්‍රල් ඉස්සර ගන්නවා ෆුල් ටැංක් රුපියල් 7000ක් වගේ යනවා. දැන් මම ගෙවු රුපියල් 14000ක් 15000ක් යනවා. ඒතර ගෙදර තියෙන ඉලෙක්ට්‍රිසිටි බිල් එක ඊළඟට ගෑස් අරෝ මේ ඔක්කොම වැඩි වෙලා තියෙනවා. ඒගොල්ලන් මගේ වැටුප මට දරා ගන්න බෑ. රාජ්‍ය සේවකයන්ට කොහෙත්ම දරා ගන්න බෑ. ඒකට ඒ රාජ්‍ය සේවකයෝ මොකද කරන්නේ? අවසානයේ මේ චේන්ජ් එක අවශ්‍යයි කියන එක දැන් කඳවුරට වැටෙනවානේ අනිවාර්යෙන්ම. පලි ගන්න බෑ. ඒකට ඊළඟ එක තමයි දැන් මේ අරගලේ ඉන්න තරුණයන්ට ඒගොල්ලෝ පුදුම කැපකිරීමක් කරන්නේ. ඉදිරියට කන්න නෑ සමහර වෙලාවට. කන්නේ නෑ නිතර කඳුළු ගහලා ඉන්න දරුවන්ට. මේ මිනිස්සු පාර යන මිනිස්සු කාර් වලින් ඇවිල්ලා මොනවාරි හදාගෙන දීලා යනවා මිසක් ඒ කැපවීම මට නම් හිතා ගන්න බැහැ චමිලා. එහෙම කැපවීම මේ දරුවෝ ඒ කුඩාන් වලම නිදාගෙන හොඳ වෙලාවට මේ අබාන්ස් වගේ ආයතන වලින් ටොයිලට්ස් ඒවා ලස්සනට හදලා දීලා තිනවා. වෝටර් ටැප්ස් එහෙම හදලා දීලා තිනවා නාන්න යනවා. නමුත් සර් ඒ අර දරා ගැනීම අර සර් කතා කරන්නේ ඉවසීම සහ විඳ දරා ගැනීම කියලා සර් කතා කරන්නේ. දැන් මම මගේ තරුණ කාලේ මට ඒක පුළුවන් කරලා.
මං කරා ඒවා අපි ස්ට්‍රගල්ස් එක කරානේ තරුණ කාලේ ශිෂ්‍ය ව්‍යාපාරවල ඉන්නකොට ඒක කරන්න පුළුවන් එකම ඇඳුම දවස් දෙක තුන අඳිනවා යාළු අඳුම් මාරු කර ගන්නවා ඔබ වැස්ස පිළිබඳව ගැටලුවක් ගැටලුවක් නෑ එහෙම කර ඒ තරුණ කාලේ ඒක කරන්න පුළුවන් හැබැයි මේ වගේ අරගලේ ඔව් මේ වගේ අරගලේ අපි දැන් මට එහෙම සුවපහසු මං හැමලෙම බලනවානේ මට ගිහිල්ලා මම රැට මර ගෙදර එන්න ඕනේ එහෙම හිතනවා නිදා පොඩ්ඩක් නිදා ගන්න ඕනේ කියලා එහෙම අපිට ඉතින් නැතර ලෙඩ වෙනවා එහෙම හිතනවානේ මේ දරුවන්ට නෑ ඒවන්ට ඕනේ දැන් හිත මේ ජනාධිපති ඊළවන්න නම් දන්නා මේ පොලිසිය දුන්නොත් ඒගොල්ලෝ යනවා ගිහලා අර දාලා මරන්නේ එයා පුට් එකට දාලා යන්න කියනවා නැත්තම් නඩු විභාගයක් මහජන අධිකරණයක් හැදවලා මේ මුදල් සම්බන්ධව පුරාගත දේවල් සම්බන්ධව ඒගොල්ලෝ විභාගයක් කරා මරන්නේ ඒක මට සිරිසියක් විශ්වාසයි හැබැයි ඉතින් එළින් ඉන්න පුළුවන් ඒජන්ට්ස්ලා ඔය දේවල් ඔය අකු විදිහට මේ ප්‍රතිමර්ධන කරන අයට උදව් කරන්න හරි සර් බොහොම බලන්න තව ඉන්නවද කතා කරන්න ඒක තමයි සර් අපි අවස්ථාව දෙමු සර් 35 දෙනෙක් ඉන්නවා නේද සම්බන්ධ වෙලා ඔව් විද්‍යාර්ථීන්ට පුළුවන් ඔහුන්ට තියෙන ගැටලු අහන්න සර් මම මේ සර්ගේ කතාව අතරතුර මගේ ඔළුවට නැගිච්ච කීපයක් තමයි තව ඕන තරම් තියෙනවා නමුත් අර කාල වේලාව පිළිබඳ ගැටලුවක් තියෙනවනේ සර් කවුරු හරි ඉන්නවනම් තම හරි දැනගන්න නැත්නම් මගේ අතින් තව මේ දේවල් කියුවේ නෑ මේක කිව්වොත් හොඳයි කියලා ආදි වශයෙන් අර සෝල් ඇලින්ස්කිගේ පොත මේ මට මේ පැටලුණා ස්කොට් ස්පෙග්ගේ පොතයි සෝල් ඇලින්ස්කිගේ පොතයි rules for radicals තමයි සෝල් ඇලින්ස්කිගේ පොත ස්කොට් ස්පෙග්ගේ පොත තමයි the roadless travel rules for radicals කියන එක හරීම මේ රැඩිකල් ක්‍රියාමාර්ගවල ඉන්න අයට දෙන නීති රීති ඔය චැමිලා දැන් අපි කතා කරපුවාම තමයි නීති රීති ඉවසීම දැන් ගහනකොට ඒ ගහනකොටත් ප්‍රොටෙක්ට් කරන විදිහක් තියෙනවා අරගලට යන හැමෝටම නීතියක් තියෙනවා ටවල් එකයි එහෙම නැත්නම් ටිෂූස් වතුර බෝතලයක් ගෙනියන්න කඳුළු ගෑස් වලට මුහුණ දෙන්න ඒක නීතියක් ඒ අනිවාර්යයෙන්ම ඒ ගේන්න නැත්නම් ඒක සප්ලයි කරන්න එතන කණ්ඩායම ඉන්නවා කට්ටිය ඉන්නවා දැන් ඉතල ඔයගොල්ලෝට ගියොත් බලන්න පුළුවන් ඉලෙක්ට්‍රිසිටි එක පවා ඒගොල්ලෝ හදාගෙන ඉන්නේ සර් හදලා තියෙන්නේ ඒ පැනල්ස් මේම සෝලාර් වලින් හදාලා තියෙන්නේ ඉතින් කිසිම එතන තියෙනවා ලයිබ්‍රරි එකක් එතන ලයිබ්‍රරි එක තියෙනවා ඔව් ලයිබ්‍රරි අයෝන කැලණිය යුනිවර්සිටි එකේ ලයිබ්‍රරි සයන්ස් එක නෝ ඩොනේට් කරා සර් බුක්ස් මහා විශාලයි දැන් ඒක ඔව් දරුවෝ කියවනවා බුදුන්තරම් පොඩි දරුවෝ අනිත් එක සර් අර අපි දැකපු අර මේ වෝල් ෆේස් එකේ තිබ්බ අර මේ හැමතිස්සෙම තියෙන අර විසිරිලා කුණු ගත් ඒ හැමදේම මේගොල්ලෝ එක තැනකට එකතු කරන පිරිසිදු ක්ලීන්නස් එක ඒවට එක කණ්ඩායම් දැන් දාගෙන ඒවල මහජන මණ්ඩපය කියලා එකක් තියෙනවා මහජන මණ්ඩපයට එළ වුණ කෙනෙකුට තමන්ගේ අදහස් ප්‍රකාශ කරලා ඒක සංවාද කරන්න දැන් ඔය වගේ අපි දෙන්න අතර ගියේ සංවාදයේ වගේ මෙතන යනවා ඊළඟට මහජන විශ්වවිද්‍යාලය කියලා එකක් තියෙනවා People's University කියලා දැන් මගේ ලෙක්චර් එකක් තියෙනවා හෙට ඒකේ ඔය ડોક્ટર සුනිල් නිර්මාල රංජිත් මම අපි කට්ටියම ඒකේ සම්බන්ධ වෙනවා වැඩ කරගෙන යනවා ඊළඟට මම එතන චිත්‍රපටි පෙන්වන්න දැන් ප්ලෑන් කරලා තියෙනවා ඉතින් ඒ වගේ එතන එන මහජන විශ්වවිද්‍යාලයක් නේ ඉතින් මේ කුඩාරමක් තමයි ඒ කුඩාරම ඇතුලේ විශ්වවිද්‍යාලයක් දේශන දැන් මගේ දේශනය ඔයිට වඩා කෙටි කරලා පොඩි අදහස් ටිකක් දීලා ඊට පස්සේ ඒගොල්ලෝ එක්ක සංවාදයක් කරනවා ඊට පස්සේ චිත්‍රපටයක් පෙන්වන්න පුළුවන් ලොකු චිත්‍රපටි නෙමෙයි විනාඩි 20 පැය භාගයේ ඒවා තමයි මගේ ළඟ තියෙන්නේ ඒ වගේ ඉතින් ඒ වගේ මේ එතන ඒ කියන්නේ ඒක යමුතුම මේ අරගල ලෝක ඉතිහාසයේ මම හිතන්නේ ඔය වගේ එකක් සිද්ධ වුණාමයි වෙන්නේ වුණාමයි කියන්නේ මේමයි කියන්නේ මේ අරගලය
අරගලිය තුලින්මනේ ඉගෙන ගන්න මේ දරුවෝ. ඔව් සර්. ඒගොල්ලන්ට තලුත් අත්දැකීම්මන්නේ. ඔව්. ඒකෝට මේක මහා දැන් අද එනකොට මේක මහා ගම්මානයක් බවට පත් වෙලා තියෙන්නේ. ගෝඨා ගම තමයි. ගෝඨා ගෝ ගම තමයි දැන්. අනිත් එක සර් දැන් අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ අප්‍රෝච් එකත් වෙනස් වෙලා. ඔව් ඒගොල්ලෝ දැන් වෙනදට ඒගොල්ලෝ හරිම ප්‍රචණ්ඩත්වය ඒගොල්ලෝ එළියට ආවනේ. නමුත් දැන් වෙනකොට ඒගොල්ලෝ හරිම ඒගොල්ලෝ ඔය සර් කියන අහිංසාවාදී මුහුණුවර ඒගොල්ලෝ අර තනිකරම ඒ ක්‍රියාවලියේ යනවා සර්. ඒ අහිංසාවාදී මුහුණුවර ගේන්නේ ජන සම්පන්න ලෙස. අනිවාර්යයෙන්. ඒගොල්ලන්ගේ සටන් පාට ඔක්කොම මේ දැන් අපි ඉස්සර අහිංසාවාදී කියලා කියන්නේ ඉතින් අපි දන්නවනේ අපේ සංවිධාන තිබුණ බොම්ම වාඩි වෙලා භාවනාවක් කරලා සුදු ඇඳගෙන ඒව නෙමෙයි මෙතන මේ කළු ඇඳගෙන වර්ණවත් සටන් පාට බොහොම බල සම්පන්නයි ඵලයව අරකයි මේකයි දියව ඒව තමයි හැබැයි ඒක හොඳයි ඒව වෙන්න ඕනේ ඒක නැත්නම් තරුණගේ ජවයේ මේක අර මහලංගේ ජවයේනේ ඔව් වැඩිහිටි පරම්පරාවේ ජවයේ නෙමෙයි මේ වාග් ප්‍රහාර වලින් නේද සර් මේක වාග් ප්‍රහාර තනිකරම සහ මේ ඒ ගේන ඒගොල්ලන් ගේන දැන්වීම සටන් පාඩ ඇඳගෙන එනවනේ හරි ලස්සනයි ඒවා එකින් එක කියවුවොත් මහා දරුවක් එතන තියෙනවා ආගමික නායක නායිකාවෝ සම්බන්ධ වෙන විදිය ඒක ලස්සනයි නේද ඔව් මම හිතන්නේ ඖෂධීට ගැටලුවක් තියෙනවා සර් අපේ ඖෂධීට අවස්ථාව දෙන්න ඔව් නෑ ඇත්තටම මේ ගැටලුවක් නෙමෙයි සර් යම් අදහසක් මේකෙදී විවිධ පාර්ශව වෙන වෙනම සම්බන්ධ වෙලා හිටියත් අර මේ චමිලමිස් කියු විදියට නිශ්චිත නායකයෙක් අපිට දැනට පෙවුම් නැති වුණත් සියල්ලෝම එක දිශානතියකට ගමන් කරන බව පේනවා. කියන්නේ ආගමික කණ්ඩායම් වෙනම සම්බන්ධ වෙනවා එක එක්කෙනා වෙන වෙනම සංවාද කරනවා විවිධ මේ දේවල් එතනදි සිද්ධ වෙනවා. නමුත් එකම තැනකට මේක ඉස්සරහට යන බව පේනවා. ඉතින් ඒක විශේෂයි කියලා මට හිතෙනවා. මොකද මේ සමාජාලය දෙන්නේ මේක ටික කාලයක් ගියහිල්ලා මේක නැවතිලා යන එක. නමුත් එහෙම නැතුව මේක ඉස්සරහට යන බව පේනවා. ඉතින් ඒක විශේෂයි කියලා මට හිතෙනවා. එක එක දවසට මේ මුෂදී ඒගොල්ලන් අලුත් වැඩ කරනවානේ. දැන් ආරලිගහ මන්දිරේට නැග්ගා. දැන් ඒගොල්ලෝ ඊට පස්සේ කරපු වැඩි බස් ගෙනල්ලා ගැව්වා බ්ලොක් කරන්න. ඊපස්සේ ළමයි බස් උඩ නැග්ගා. දැන් නොයෙකුත් කතාන්දර ගියා මේ අරගල භූමිය තුල නොයෙකුත් මේ කුඩුකාරයෝ ඉන්නවා පික්පෝට් කට්ටිය ඉන්නවා අරක මේ කියලා අප්‍රසන්න චිත්‍රයම වණ්ඩ ලෑස්ති කරා. ළමයි කරේ පිළිතක් කිව්වා. ඒ පිළිතට හරි ලස්සනයි විරිත් පණ්ඩේ මහා අලංකාර විදිහට හදලා මහා පෙරහැරකින් 2000ක් විතර මහා පෙරහැරකින් සංඝයා වහන්සේලා ඒ දරුවෝයි නැටුම් අලංකාර පෙරහැරක් ගෙනල්ලා ඒ වගේ ඉතින් මේ අලුත් දේවල් සිද්ධ වෙනවා. ඉතින් මේකට ඉතින් මුකුත් කරන්න බෑනේ. ගහන්න බෑනේ. මිනිස්සු ආගමික නායකයෝ එතන ගොඩක් ඉන්නවනේ. ඔව්. සර් කිව්වා වගේ අර ග්‍රහණය කරගෙන ඉන්නවා සර්. ඔව් ඒක තමයි. ඒක අතාරින්නේ නැහැ. ඒක මේකට හේතුව මේකයි. මේකට හේතුව මේක දේශපාලන පක්ෂයක් මේවන එකක් නෙමෙයි. ඒ පක්ෂ නෙමෙයි. එහෙම කරා නම් ඒගොල්ලන්ට අරමුණක් එක්කනේ ඒගොල්ලෝ යන්නේ. මෙතන මේ දරුවෝ එකතු වෙන්නේ ඉන්න බෑනේ. ඉච්චර පීඩනයක් එක්කනේ අපි ඉන්නේ. මේ දරුවන්ට මොකද තියෙන අනාගතේ? මේ සමස්ත ප්‍රාග්ධනය සූරගෙන ගිහින් මේ දරුවන්ට තියෙන අනාගතේ මොකක්ද? කොච්චර ප්‍රමාණයක් මේ මොහොත වෙනකොට රට යනවද? කොහෙද යන්නේ? සර් අනිවාර්ය සමස්ත ප්‍රාග්ධනයත් එක්කම සර් දැන් ඔය විශ්‍රාම ගන්නවන වයස් දීර්ඝ කිරීම. එතකොට ඒ වගේ දේවල් සර් මේ තරුණයන්ගේ ජීවිතයට අනිවාර්යෙන් බලපානවානේ. විරැකියාව කියන එක අති උග්‍ර වෙලා තියෙනවා සර්. ළමයි දරුවෝ ඇත්තටම දිශානතියක් දන්නේ නැහැ. දැන් අද පාස් අවුට් වෙන දරුවා හෙට තමන්ගේ අනාගතේ කොහොම වෙයිද කියන අවිනිශ්චිතභාවය තියෙනවා. රාජ්‍යයට දැන් දෙන්න රැකියාවක් නැහැනේ. ඔව්. හමුදාවට කියලා කොච්චර ගන්නද? ඒව ගන්න බෑ. දෙන්න ක්‍රමයක් නැහැ. ඒතර මේ දැන් මේ තරුණයන්ට විශාල ප්‍රශ්න ටිකක් තියෙනවනේ. එකක් තමන්ගේ ජීවිතය ගොඩනගා ගැනීම. ඒ විතරක් නෙමෙයිනේ. ඒ දරුවන්ට සහෝදරු ඉන්නවා. දෙමව්පියෝ ඉන්නවා. ඒගොල්ලන්ට බෙහෙත් ටිකක් අරන් දෙන්න. කෑම ටිකක් මේක කරන්න බෑනේ. අනිත් එක සර් දැන් මේ තරුණ දරුවෝ හෙට අනිද්දා අවුරුදු 25 26 අද මම වයස අවුරුදු 30 වෙනකොට විවාහ වෙන්න ඕන.
ඒතර ඒ ළමයිට විවාහය අද වෙනකොට හීනයක් වෙලා තියෙනවා. ඒ අනිවාර්යයෙන්. කියන්නේ අඩුම තරමේ Tamanට මේ මුද්දක් මාලයක් හදාගන්න බැරි තත්වයකට දාද ළමයිපත් වෙලා තියෙනවාස. ගෙයක් දොරක් විශේෂම රැකියාව. Tamanට හීනයක් කියලා දෙයක් මවා ගන්න. ඒ කියන්නේ එතන අසහනය තමයි මේක අනාවැකි කිව්වනේස. මේට අවුරුදු 5කට 6කට කලින් පරේක්ෂකවරු ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් මේ අනාවැකිය කිව්වා. ඉතින් මේගලන්ට ලෑස්ති වෙන්න ඕන තරම් කල් තිබ්බස. නමුත් මේක අර අසහනෙත් එක්ක තරුණ අසහනය වැඩි වර්ධනය වෙලා අද ඒක කියන විදිහේ අහිංසාවාදී අරගලයක් ඒකත් ඊටාම වෙනස් මාවතකට ගිය ලෝකයේ පළමු වතාවට සිදුවන දෙයක් බවට පරිවර්තනය වෙලා. ඒකම තමයි නේද විපරිවර්තනය මෙතන. මේක තමයි. ඉතින් ඒක මේ දැන් අපි ගත්තොත් දැන් සංවර්ධනය කියලා මොනවද කරේ? සංවර්ධනය කරලා අර ලෝටස් කුළුණ හැදුවා. ඊළඟට අධිවේගී මාර්ග හැදුවා. හරිද? ඉතින් ඒවෙන් කාටද වැඩි? ඒවා හැදුවේ කොහොමද? බිලියන ගණන් ණය අරගෙන. බිලියන ගණන්. මිනිසුන්ගේ මූලික අවශ්‍යතාව නෙමෙයි මේ ණය අරගෙන ඉෂ්ට කරලා තියෙන්නේ. අනවශ්‍ය දේවල්. එතකොට ඇයි ඒවා කරේ? ඒවා කරේ බිලියන් ගණන් ණය අරගෙන එකෙන් භාගයක් සාකුල. තවත් ණය ගන්නනේ බලන්න. දැන් චීනය කියනවා බිලියන 2ක් වුණත් ණය දෙන්න කැමති. හැබැයි ඒගොල්ලන්ගේ ණය වාරකයක් ගෙවන්න. ඒ කියන්නේ 1 බිලියනක් අපි දෙන්න ඕනේ ඒගොල්ලන්ට. ඒ ණය දෙන ණය වලින්. ඉතින් එහෙම තමයි දැන් රටේ තියෙන්නේ. ඉතින් අන්තිමට ණය දෙන්නත් බයයිනේ. මේ ණය වලින් භාගයක් වහාට යනවද කියලා. කවුද දන්නේ? දැනටම මේ පේනෝනේ මේ අනවශ්‍ය දැන් අර IMF සාකච්ඡාවලට ගිය උදවිය මෙහි බුක් කරපු හෝටල් සහ බුක් කරපු වාහනවල දැන් එළිදරව් වෙලා තියෙනවනේ. ඒගොල්ලෝ මොනතරම් මේ ඇමතිවරු තාම ඒගොල්ලන් නිදිලා නැහැනේ. හරිනම් මේ ටැක්සි එකක යන්න ඕනේ, ත්‍රිවිල් එකක යන්න ඕනේ මිනිස්සු මේ වෙලාවේ. තාම මේගොල්ලන්ගේ සුඛභෝගී ජීවිත යත්පත් කරගත්ත දේවල් අතාරින්න සූදානම් නැහැ. ඉතින් ඒක තමයි මේ දරුවෝ කිසිම කෙනෙක් එහෙම සූදානම්ක් නැහැ. ඒ නිසා තමයි මේ දරුවන්ට තියෙන්නේ අනාගතය හරි අවිනිශ්චිතයි. දරුවන්ගේ තරුණයන්ගේ ජීවිතේනේ මේක අපේ කාලේ වගේ නෙමෙයි. දැන් මගේ දරුවෝ දෙන්නම ලංකාවේ නැහැ. ඒගොල්ලෝ මේ උගාක් අවුරුදු 25කට 30කට කලින් පිටරට ගිහිල්ලා ඒගොල්ලෝ දැන් මේ රැකියාවල නිරත වෙනවා. හැබැයි ඉතින් ඒගොල්ලෝ හැවෙලේම මේ මම ඒගොල්ලෝ මොනිටර් කරනවා ලංකාවේ සත්‍යයේ. ඉතින් ඒගොල්ලෝ හරි කම්පාවකටපත් වෙලා ඉන්නවා. මේ ලංකාවේ ඉන්න තරුණයන්ට මේ මොකද්ද තියෙන ඔපචුනිටි එක? යහපත් ඔපචුනිටි එක නෑ. ඒගොල්ලෝ ඩේන්ජර් මාර්ගයේ ගියා. ඊළඟට දැන් මේ මාර්ගයේ හරිත් මාර්ගයේ තේරුම අරගෙන දිනවා. ඒකම ඒගොල්ලන්ගේ ජීවිතය ගොඩනගා ගන්න කිසිම විදිහකට මේ පැහැදිලි මොකද්ද කියන්නේ අර ටනල් එකේ යනවා තාම ආලෝකය දකින්න නැහැ. එළියක් පේන්නේ නැහැ. ඔව් මේ ඕෂධිය කියන්න. අපිට විනාඩි 2ක වගේ කාලයක් තව තියෙන්නේ. ඒ නිසා මම හිතන්නේ අපිට අකමැත්තෙන් වුණත් සාකච්ඡාව අවසන් කරන්න සිද්ධ වෙනවා සර්. ඔව් කමන්නේ දැන් ඔයගොල්ලන්ගේ කාලේ මම වැඩියෙන් කතා කරා නේද? ඔව් නෑ සර්. අපිට ඇත්තටම සර්ත් එක්ක තව මේ කතා කරන්න ගොඩක් දේවල් තියෙනවා. නමුත් අර කාලය සහ මේ මම හිතන්නේ කරන්ට් එක පිළිබඳ ගැටලුව. චමිලා මිස් මේ අපි සර්ත් එක්ක ඊයේ කතා කරපු විදිහට මේ සැසියම දිගුවක් විදිහට ලබන සතියේ නැවත සැසියක් සංවිධානය කරන්න කටයුතු කරලා තියෙනවා. එනිසා මම මේ වෙලාවේදී සර්ට හෘදයාංගම ස්තුතිය පිරිනමනවා දර්ශන අධ්‍යයන අංශය වෙනුවෙන් සහ කැලණි විශ්වවිද්‍යාලය වෙනුවෙන්. ඉතාම කෙටි දැනුම් දීමකින් උනත් මේ වෙලාවේ අපිත් එක්ක ශාස්ත්‍රීය දැනුම බෙදා ගන්න කාලෙ වෙන් කරගත්තා. ඉතින් මගේ හෘදයාංගම ස්තුතිය පිරිනමනවා සර්. සහ ඇත්තටම මේ වෙලාව විශේෂයෙන් මතක් කරන්න ඕනේ අපේ දර්ශන අධ්‍යයන අංශයේ මේ උත්සාහය පුරවැසි අරගලය පිළිබඳව යම් ශාස්ත්‍රීය ඇසකින් බලන්න අවස්ථාව ලබා දීම. මොකද මේ පුරවැසි අරගලය පිළිබඳ විවිධ ස්ථානවල විවිධ වැඩසටහන් තියෙනවා. විවිධ මානයන්ගෙන් මේ පිළිබඳව සාකච්ඡා කරනවා. නමුත් අපේ උත්සාහය යම් ශාස්ත්‍රීය විග්‍රහයකට ඉඩහසර ලබා දෙන්න.
ඉතින් හැමෝටම විවෘත ආරාධනයක් කරනවා අපි ඉදිරියටත් මේ විදිහට සාකච්ඡා සංවිධානය කරනවට සම්බන්ධ වෙන්න කියලා. ඉතින් මේ වෙලාවේදී සියලුම දෙනාට සහභාගී වූවන්ටත් මාගේ හෘදයාංගම ස්තුතිය පිරිනමනවා. හොඳයි ඔෂදී මේ මට ඉතින් සතුටට කාරණාවක් තමයි ඒගොල්ලෝ මේ වෙලාවේ වැදගත්ම ලංකාවේ තියෙන වැදගත්ම මාතෘකාවත් එක්ක එන්ගේජ් වෙච්ච එක ගැන. ඊළඟට මට තියෙන ඊළඟ සතුට තමයි දැන් අරගල භූමියට ගියාම කැලණි විශ්වවිද්‍යාලේ මේ ඔයගොල්ලෝ අපේ දරුවෝ විශේෂයෙන් peace and conflict resolution එකට සම්බන්ධ වෙච්ච හුඟ දෙනෙක්ගේ භූමියේ හම්බ වෙනවා. ඒගොල්ලෝ වැඩ කරනවා, voluntarily වැඩ කරනවා. ඉතින් මට ඒ සතුට ඒගොල්ලෝ හමු වුණාම දැනෙන සතුට මේ මට මේ වචනේ විස්තර කරන්න බෑ. ඉතින් හැමදාම ගියාම ඒගොල්ලෝ හම්බුනේ. ඉතින් අපි නොයෙක් සාකච්ඡා කරනවා. ඉතින් දර්ශනාංශය ගැන මම හුඟක් ආඩම්බරයි. මොකද මේ වෙලාවේ දර්ශනාංශය ඒ වගේම peace and conflict resolution degree program එක මේ ඔගොල්ලෝ මේ වැඩසටහන මේ අරගලයට එන්ගේජ් වීමක් විදියට තමයි මම දකින්නේ. මොකද මේ පුළුල් පරාසයක එක විද්වතුන් ගෙනල්ලා මේ අරගලයේ තියෙන විවිධ පැතිකඩ පිළිබඳව කරන සාකච්ඡා. ඒක හරිම වැදගත්. ඒක පුළුල් දැනුමක් අපේ විද්‍යාර්ථීන්ට ලැබෙන දෙයක් කියන එක තමයි මම විශ්වාස කරන්නේ. ඉතින් මට ආරාධනා කිරීම ගැන නැවතත් සියලු දෙනාටම මම ස්තුතියි. මම අංශාධිපතිනියටත් මගේ ස්තුතිය පුද කරන්න කැමතියි. චමිල මිස් අපි අවසන් කරමු එහෙනම් නේද? හරි. බොහොම ස්තුතියි සර්. අපි නැවත මුණ ගැසෙමු. ඔව්. බොහොම ස්තුතියි. හරි ඔෂදී බොහොම ස්තුතියි.